අපකාගේ කල්යාණ මිත්‍ර මාගේ ගුරු දේවෝත්තම පරම පූජනීය පින්වත් ලොකු ස්වාමීන් වහන්සේව සිහි කරමු. අපගේ ගුරු දෙවිඳුන්ට නිදුක් නිරෝගී දීර්ඝායුෂම ලැබේවා. සාදු සා. ඒ වගේම කොළඹ ඉංග්‍රීසි දහම් පාසල ඉතාමත් කැපවීමෙන් ඕනෑකමින් සිදු කර ගනිමින් ගුරු දෙවිඳුන්ගේ ආශිර්වාදය මත කටයුතු කරන අපගේ කුරුණෑගල රෝහණ කීර්ති ස්වාමීන් වහන්සේ පුදුම කැපවීමක් ඔබ වෙනුවෙන් සිද්ධ කරනවා. ඔබට මේ ධර්මය අහන්න සලස්වන්න. ඉතින් මාහටත් කාර්ය බහුල අවස්ථාවක කොහොම හරි මේ වෙලාව යොදවා ගන්න ඒ ස්වාමීන් වහන්සේ දක්ෂ වුණා. ඒ නිසා අපේ රෝහණ කීර්ති ස්වාමීන් වහන්සේට මේ ලෝක ශාසනික කටයුතු සුවසේ කරගෙන යන්න තුනුරුවන් සරණ දිවි රැකවරණ සැලසේවා. ස්වාමීන් වහන්සේට මේ සියලු පින් නිවන පිණිස හේතු වේවා කියලා මුලින් සිත ප්‍රාර්ථනා කරමු. සාදු සා. ගරුතර මහා සංඝරත්නයන් අවසරයි සද්ධාවන්ත පින්වතුනි. අද මෙතන සිටිනවා චූටි දූල පුතාලා සිටිනවා. ඒ වගේම තරුණ දූල පුතාලා සිටිනවා. වැඩිහිටියත් සිටිනවා. ඊළඟට වයසක අයත් සිටිනවා. කවුරුත් සිටිනවා. අද අපූර්ව දහම් අනුශාසනාවක් කියලා දෙන්නේ. හැමෝටම වැදගත්. ඒ තමයි ඔබගේ දෛවය ගැන. ඔයාලගේ දෛවය කොහොමද ලියවෙලා තියෙන්නේ? ඉදිරියට කොහොමද ලියවෙන්නේ කියලා. ඉතින් අද මේ විශේෂයෙන් මේ වස්තුම් මාසය තුලත මේ පින්කම සිද්ධ කරගන්න ස්වාමීන් වහන්සේ ගොඩාක් කැප වෙන්න හේතු තිබෙනවා. එකක් මේ කොළඹ පැත්තේ සිටින පින්වතුන්ට ධර්මයේ ලබා දීමට ස්වාමීන් වහන්සේ හරි කැමැතියි. ඊළඟට විශේෂයෙන් ඉංග්‍රීසි මාධ්‍යයෙන් ධර්ම ඉගෙන ගන්න ළමයිට ජීවිතේට යම්කිසි සාරයක් ලබලා දෙන්න ස්වාමීන් වහන්සේ කැමැතියි. අනිත් එක තමයි මේවර කටිනේ බාරගත් අසපුවේ සංඝයාට උපස්ථාන කරන පින්වත් මහත්මයාගේ ඒ අහිංසකව සිදු කරන කටින පින්කමට ආශිර්වාද කරන්න. කටින පින්කමක් සිද්ධ කර ගැනීම කියලා කියන්නේ සුළුපටු දෙයක් නෙවෙයි. කටින පින්කම් පිළිබඳව ධර්ම දේශනාව ඔබ කලින් අහලා ඇති. සාමාන්‍යයෙන් ලීසියෙන් සල්ලි තිබ්බ පළියට අත ගන්න පුළුවන් පින්කමක් නෙවෙයි කටින කියන්නේ. කටින පින්කමක් කරන්න පින ඕනම. දැන් සාමාන්‍යයෙන් අවුරුද්දකට වතාවක් මම කටිනයක් සංවිධානය කරලා කරනවා. ඒතකොට මාත් එක්ක එකතු වෙලා පින්කම් කරන පිරිසක් ඉන්නවා. ඒතකොට කටිනේ කරනකොට මෙයාලා කියනවා ඊළඟ අවුරුද්දේ ස්වාමීන් වහන්සේ අපි එකක් කරන්නම ඕන. අනේ ඊළඟ අවුරුද්දේනකොට මේ මිනිසුන් දෙක අමතකයි. කරගන්න වෙන්නේ නැහැ. නොහිතපු එක්කෙනෙක් තමයි කටිනේට ඊට පස්සේ අත ගහන්නේ. දෛවය වෙනස් වෙනවා. කටින පින්කමක් කළාම දෛවය වෙනස් වෙනවා. ඔබ මම කියන මේ දෛවය ගැන ධර්ම දේශනාව ගැන ස්ථිරසාර නිගමනයකට එන්න අවසන් වෙනකල් ඉන්න. මොකද මෙතන ඉගෙන ගත්ත අය ඉන්නවා. ඊළඟ ගොඩාක් කොළඹ පැත්තේ තියෙන විතර්ක චරිත. මේ ගම්මානවල පවා චරිත අනුව වෙනස්කම් තියෙනවා. මම ඒක හොඳට දන්නවා. මම ලංකාව පුරා ධර්මයේ දේශනා කරන හාමුදුරුවමක් විදියට රටවල් වල යන කෙනෙක් විදියට මට හොඳට පැහැදිලි මිනිසුන්ගේ චරිත ස්වභාව. දැන් අනුරාධපුර පැත්තට ගත්තොත් සද්ධා චරිත. ඉක්මනට සද්ධාවටපත් වෙනවා. මේ පැත්තේ ඉන්නේ විතර්ක චරිත. තර්ක විතර්ක කරනවා. අරක හරිද මේක හරිද? ඉගෙන ගත්ත දැනුම මුල් කරගෙන ඊළඟට තාක්ෂණය මාධ්‍ය භාවිතය ඒකින් රැස්වුණ කරුණු බොහොමයක්. ඒ නිසා එක කරුණක් කිව්වට පස්සේ ගොඩාක් කුලකවලට දාලා බලලා තමයි ඒ අර්ථය ගන්නෙ.
ඒක හරි ගියොත් හරි වැරදුනොත් සමහර වෙලාවට පැහැදිය යුතු තැනට අපහදිනවා අපහැදිය යුතු තැනට පහදිනවා. ඉතින් ඒ නිසා මා මේ කියන විස්තරෙත් එකපාරම තර්ක විතර්ක කරන්නේ නැතුව අහගෙන ඉන්නකෝ. අහගෙන ඉඳලා අහගෙන ඉන්නකොට නුවණ තියෙන කෙනාට මේක විමසන්න එපා කියලා බැරියල් දාන්න බෑ. අනිවාර්යෙන් එයාගේ හිත ඇතුලෙන් විමසෙනවා මේක. ඊට පස්සේ ඔබටම ඔබගේ දෛවය ගැන අදහසක් ඒවි. මේ ධර්ම දේශනාව හරියට ශ්‍රවණය කරොත් ඉඳ ගන්න ඔබ නෙවෙයි නැගිටලා යන්නේ. මං හිතනවා එතනත් යම් විදිහකට දෛවය වෙනස් වෙයි. දෛවයක් කියලා එකක්, ඉරණමක් කියලා එකක්. ඒකට ඉංග්‍රීසියෙන් fortune දෛවය. ඒ වගේම destiny දෛවය. ඉරණම ලබා උපන් හැටි. මේක තමයි උරුමේ කියලා එකක් තියෙනවා. ඒක බොරු නෙවෙයි. ඇත්ත. ඔබට දෛවයක් තියෙනවා. ඉරණමක් තියෙනවා. ඒ දෛවයට හරස් වෙන්න පුළුවන් එකම එක බලවේගයකට විතරයි. දෛවයට හරස් වෙන බලවේගය ගැන අපි අවසානයේ කතා කරමු. දැන් අපි කතා කරමු දෛවය කියලා එකක් ඇත්තටම තියෙනවද? මෙහෙම ඇහුවොත් මම දඹදිව සැවැත් නුවර කුල ගෙදරක පුතෙක් ඉපදුණා. ඉපදෙනකොට ඒ ගෙදර තිබ්බ ලෝහ භාණ්ඩ ආයුධ දිලිසුණා. එයාගේ තාත්තා උපන් වෙලාව බැලුවා. තාත්තා දෛවඥයෙක්. උපන් වෙලාව අනුව දෛවය කියන කෙනෙක්. එතකොට එයාගේ දෛවය කියවුණා යාට මෙයා අනාගතේ සොරෙක් වෙනවා. මහා සොරෙක් වෙනවා. අඟුලිමාල. ඉතින් ඉපදුන දවසේම කිව්වනේ. ඉතින් ඇත්තනේ. ඉතින් දෛවයක් කියලා එකක් නැද්ද? ඒක ඇත්ත. ඊට පස්සේ දෛවය වෙනස් කරන්නේ තාත්තා රජුරුවන්ගෙන් අවසරයක් ගත්තා. මේ දරුවා මරමු. එයාගේ දෛවයේ අඩු වයසින් මැරෙන්න දෛවය ලියලා නැහැ. රජුරුව විරුද්ධ වුණා. එයාගේ දෛවය වෙනස් කරන්න බැරි වුණා තාත්තට. ඊළඟට තාත්තා දෛවය වෙනස් කරන්න කරපු උපක්‍රමය තමයි නම වෙනස් කළා. අහිංසක. නමුත් නම අහිංසක කියලා දැම්මත් එයා දෛවයෙන් අඟුලිමාලෙක් කළා. දෛවය. ඊට පස්සේ අම්මයි තාත්තයි මෙයාගේ දෛවය වෙනස් කරන්න තව දෙයක් කළා. හොඳ නරක කියලා දෙන්න මනුස්ස වර්ගයාගේ කරුණාව මනුස්ස වර්ගයාට තියෙන කරුණාව ගැන කියලා දෙන්න හොඳ ගුරුවරයෙක් තේරුවා. ආදරණීය ගුරුවරයෙකුට බාර දුන්නා දෛවය වෙනස් කරන්න. ඒ ගුරුවරයාම එයා දෛවයට ඇදලා දැම්මා. ඇඟිලි 1000ක මාලයක් අරන් වරින් කියලා. අඟුලිමාල සොරෙක් වුණා. මේ අපේ දෛවය කියන එක ඇටකටුවේ පවා තියෙනවා ලියලා. බුද්ධ කාලේ හිටියා වංගීස කියලා බ්‍රාහ්මණෙක්. එයාට පුළුවන් මැරිච්ච කෙනෙක්ගේ ඇටකටුවක් අරගෙන හිස් කබලා ඒ හිස් කබලට තට්ටු කරලා මෙයා කොහෙද ඉපදිලා ඉන්නේ කියලා කියන්න. අපි මැරිලා ඉපදෙන තැන දැම්ම හිස් කබලේ පවා තියෙනවා ලියලා. දෛවය ඉරණම උරුමේ. ඊට පස්සේ අපි තව ගත්තොත් එහෙම ඔය වගේ මහ බෝධිසත්වයෝ ඉපදෙනකොටම අංග ශාස්ත්‍රය දැකලා
දෛවඥයෝ කිව්වා මෙහා ගිහි ගෙදර හිටියොත් සක්විති රජ වෙනවා. පැවිදි වුණොත් සම්මා සම්බුදු වෙනවා. උනාද නැද්ද? රජ්ජුරුව කල්පනා කළා දෛවයට මං හරස් වෙනවා. ඒ නිසා මහල්ලේ ලෙඩෙක් මලමිනියක් පැවිදිරුවක් මුළු රාජ්‍යයේම තියෙන්න දුන්නේ අයින් කළා. දෛවයට හරස් වෙන්න කළේ ඒක. රම්ම්‍ය සුරම්‍ය සුබ කියලා මාලිගා 3ක් හැදුවා. කපිලවස්තුවේ ලස්සනම ගෑනු ළමයි 40000ක් සිදුහක් කුමාරයාගේ උපස්ථානයට දුන්නා. වැස්ස කාලේ උඩුමහන්තලෙන් පහලට බහින්නේ එක පිරිමියෙක් නැහැ මාලිගාවේ. ලස්සනම ගෑනු ළමයිම විතරයි. ඒ සියල්ල කලේ දෛවයට හරස් වෙන්නේ. ඊට පස්සේ සොඳුරු යසෝදරාවන් විවාහ කළා. නොයෙක් නැටුම් ගැයුම් වැයුම් සිදුවක් කුමරු දෙසා තිබුණා. දෛවයට හරස් වෙන්න බැරි වුණා. දෛවයට හරස් වෙන්න බැරි වුණා. ඊට පස්සේ ඔය දඹදිව හිටියා මාගන්දී කියලා බැමිණියක්. බ්‍රාහ්මණෙක්. එයාලට දුවෙක් ඉපදුණා. ගොඩාක් ලස්සනයි. ගොඩාක් ලස්සනයි. තාත්තගේ ආසාවක් තිබ්බා. මගේ දුව කසාද බඳලා දෙන්නේ දුව වගේම ලස්සන කෙනෙකුට. දැන් සමහර අම්මලා තාත්තලාගේ ප්‍රාර්ථනාවක් තියෙනවා. අපේ දුව දෙන්න ඕන අපේ ෆැමිලි එකටම ගැලපෙන ෆැමිලි එකකට. ඒ නැත්තම් අපේ දුව දෙන්න ඕනේ ගොඩාක් ධනවත් කෙනෙකුට. කියලා එක එක සිහින තියෙනවා. මේ තාත්තගේ සිහිනේ දුව වගේම ලස්සන කෙනෙකුට දෙන්න ඕන. තාත්තගේ හිතට මැච් වෙන කෙනෙක් හම්බුනේ නැහැ. බුදුරජාණන් වහන්සේ ගහක් මුල වැඩ සිටිනවා. ඔහු දුටුවා. බුදුරජාණන් වහන්සේගේ ශරීරය කියන්නේ කිසිම අඩුවක් නැහැ. කෙනෙකුට දකින්නකොට කිස් ගහකවත් අඩුවක් හොයන්න බෑ. එච්චර පිරිපුන් ලස්සන රූපයක්. ඊට පස්සේ පින්වතුනි අර තාත්තා දුවගෙන ගිහිල්ලා අම්මටත් කියලා කෙල්ල ලස්සන සැරසුවා. මාගන්දී කුමරිය. ගෙන්නගෙන එනවා. ගෙන්නගෙන එනකොට නෑ. අර ගහමුල බුදුරජාණන් වහන්සේ නෑ. බුදුරජාණන් වහන්සේ අදිෂ්ඨානයක් කළා. බුදුරජාණන් වහන්සේ වඩින පියවර පොළොවේ පිහිටන්න පා සටහන. අපේ කකුල් අඩිය පොළොවේ වැලි පොළොවේ තියෙන්නේ ඒ වගේ. ඊට පස්සේ දැන් බුදුරජාණන් වහන්සේගේ අදිෂ්ඨානයකින් තොරව පා සටහන පොළොවේ පිහිටන්නේ නැහැ. පා තියලා ඔසවනකොට පා සටහන මැකෙනවා. අදිෂ්ඨාන කළොත් ගලක් මත වුණත් පා සටහන පිහිටනවා. මාගන්දී බැමිණිය අර පා සටහන් දිහා බැලුවා. බල්ලා කිව්වා මේ අපේ කෙනා මේ අහන්ට ඇයි කියලා ඇහුවා. මේ කෙනා පිටිපස්සේ කිල්ල අරන් යන්න එපා. මේ පා සටහන ආයිති කෙනාගේ හිතේ රාගය නැහැ. ද්වේෂය නැහැ, මෝහය නැහැ. මේ දෙව්ලොව දිව්‍ය ස්ත්‍රියකටවත් මේ පා සටහන ආයිති කෙනාගේ හිත පොළඹවන්න බෑ. මේ කෙනා පිටිපස්සේ යන්න එපා කිව්වා. දැන් ඒ අම්මා බුදුරජාන් වහන්සේ රාග දේශ මොහ දුරු කරපු කෙනෙක් කියලා බුදුරජාන් වහන්සේගේ ජීවිතේ කියවන්නේ මොකක්ද දිහා බල්ලාද? පා සටහන. අපි තියෙන පා සටහනේ පවා ඔයාගේ ජීවිත කතාව තියෙනවා. ප්‍රශ්නේ කියවන්න කෙනෙක් නැහැ. දැන් අපි දකින හීනෙත් අපේ අනාගතේ තියෙනවා. ප්‍රශ්නේ හීනෙ කියවන්න පුළුවන් කෙනෙක් නැහැ. අපි තියෙන පාසටහනේ අංග ලස්සනේ හැරෙන විදිහේ අපේ දෛවයේ තියෙනවා. බුදුරජාන් වහන්සේට 100% මේක කියවන්න පුළුවන්. බුදුරජාන් වහන්සේට කෙනෙක් තේරුම් ගන්න අවම වශයෙන් බුදුරජාන් වහන්සේට යමක් තේරුම් ගන්න
ලොකු ඥානයක් යොදවන්න ඕනේ රූප කායෙන් පවා ඒ කෙනාගේ දෛවය කියවන්න පුළුවන් බුදුරජාණන් වහන්සේට. ඉතින් බුදුරජාණන් වහන්සේගේ සියලු ඥාන වලින් කෙනෙක් දිහා බලනවා කියන්නේ බුදුරජාණන් වහන්සේට කෙනෙක් තේරුම් ගන්න අමුතුවෙන් ඕනද? දුටු සැනින් එයාගේ දෛවය දන්නවනේ. ඒතර මම මේ ඔබට ඔප්පු කරන්න හැදුවේ ඔබ අප කාගේ දෛවයක් තියෙනවා. ඔබ කැමති නම් ඒක පිළිගන්න නැත්නම් අතහැරලා දාන්න. ඕක බොරුවක්. ඔහොම දෛවයක් නැහැ. මම දේශනාවට දේශනා කරන්නේ දෛවයක් තියෙනවා. ඊට පස්සේ දැන් මං දැන් ඔන්න දෛවයක් තියෙනවා කියලා හැබැයි හඳහන බලන අය ඉන්නවා. ඒ හඳහනේ ඒ කොටු වලට ග්‍රහයෝ දාලා දෛවඥයෙක් යාගේ දෛවේ කියවනවා. හරියන්න පුළුවන්. සමහර මිනිස්සු ඉන්නවා මැරෙන දවස පවා කියනවා. ළඟින් යන්න පුළුවන්. හැබැයි ලංකාවේ දෛවේ කියවීම 100% සාර්ථක නැහැ අඳානෙන්. ඒකට හේතුව මං කියවනේ දෛවයට මේ හරස් වෙන බලවේගයක් තියෙනවා කියලා. ඒ බලවේගය ලංකාවේ ප්‍රබලව තියෙනවා. ඒ නිසා හඳහනෙන් දෛවය යාගේ ලියලා දුන්නන් ඒ දෛවය වෙනස් කරනවා අර බලවේගයෙන්. ඒ බලවේගය මම අවසානයේ කියලා දෙන්නම්. ඒක ඉගෙනගත යුතුයි දෛවයට හරස් වෙන බලවේගය ගැන. මොකද ඔබගේත් මගේ දෛවය වෙනස් කරගත යුතුයි අපි. උපන් විදිහටම මැරෙන්න ඕනේ. නියතියකින් මැරෙන්න ඕනේ. උපන් හඳහනටම ජීවිතේ පරිත්‍යාග කරන්න ඕනේ. එහෙමනම් අපි මිනිස්සු වෙලා වැඩක් තියෙනවා. ඒකට හරස් වෙන්න ඕන දෛවයට. ඒ නිසා දෛවයට හරස් වෙන බලවේගය ගැන ඉගෙන ගන්න ඕන අපි. මම ඔබට ක්‍රමානුකූලවයි මේක ගැන කියලා දෙන්නේ. ඔන්න දැන් ඉගෙන ගන්න එක එක්කෙනාට දෛවයක් කියලා එකක් තියෙනවා. ඔබ දෛවයට අනුව ආවා කියලා මම ඔප්පු කරලා පෙන්නනවා. මෙතන ඉන්න බහුතරයක් හොඳට ඉගෙන ගත්ත අය. අපි ඉස්කෝලේ යනකොට ඉගෙන ගන්නේ දොස්තරලා වෙන්න, ඉංජිනේරුවෝ වෙන්න, ලොකු මහත්තුරු, ලොකු නෝනලා වෙන්න ඉගෙන ගන්නවා. ඔබ පුංචි කාලේ මැවූ සිහිනයි දැන් ඔයා ඉන්න තැනයි බලන්න. ඒතර ඔබ උතෙන් ගෙනාවේ බලාපොරොත්තු වෙන්ද, දෛවයෙන්ද? මේ පැත්තට විවාහ වෙන්න, මේ පැත්තේ ජීවිතය ගත කරන්න ඔබ පුංචි කාලේ නොහිතන්න ඇති. දැන් ඔබ ගත කරනවා මෙහි. ඔබ මෙතෙන් ගෙනාවේ දෛවයේ විසින්. ඒ දෛවයට හරස් වෙන්න මටවත් බැරි වුණා. මේ දෛවය ගැන හොඳට ඉගෙන ගන්න. මෙතන බහුතරයක් ඉන්නවා අම්මලා තාත්තලා දරුවෝ නිසා දුක් වෙන. අනේ මගේ පුතා මං කියන විදියට ඉන්නේ මගේ දුව මං කියන විදියට ඉන්නේ මේ අය අපේ බලාපොරොත්තු සුන් කළා. අපේ බලාපොරොත්තු සුන් කළා කියලා කියනවා. ඉතින් ඒ අය විතරක් නෙවෙයි අපිත් අපේ දෙමව්පියන්ගේ බලාපොරොත්තු සුන් කළා. මෙතන ඉන්න ඔබ කවුරුත් දරුවෝ ඔබගේ අම්මාගේ ඔබගේ තාත්තගේ බලාපොරොත්තු ඔබ ඉෂ්ට කළාද කියලා බලන්න. අතේ ඇඟිලි ගන්නට ඉෂ්ට කළා ඇති දෙමව්පියන්ගේ බලාපොරොත්තු. අපි දෛවයේ විසින් තමයි ජීවිතේ මෙතෙන්ට ආවේ. ඔයාගේ දුව, ඔයාගේ පුතා, ඔයාලා ගෙදර දරුවෝ 3 දෙනයි නම් ලෝක 3කින් ওই දරුවෝ ආවේ. ඒ 3 දෙනා දෛවයේ 3 විදියකට ලියාගෙන දෙන්නේ. ඔබ කොහොම හරස් වෙන්නේ? එහෙනම් අම්මා කෙනෙකුට හිතෙන්න පුළුවන්, තාත්තා කෙනෙකුට හිතෙන්න පුළුවන් දරුවන්ගේ දෛවය එයාලා ලියාගෙන ඇවිල්ලා නම් අපිට හරස් වෙන්න බෑ කියලාත් හාමුදුරුවෝ කියනවා නම් මොකද්ද අපි කරන්න ඕනේ දරුවෝ වෙනුවෙන්? කළ යුතුයි යුතුයකම්. දරුවෝ වෙනුවෙන් සීන මැවීම නෙමෙයි කරන්න ඕන. දරුවෝ ගැන බලාපොරොත්තු තබා ගැනීම නෙමෙයි කරන්න ඕන. යුතුයකම් ඉෂ්ට කිරීම. හොඳ නරක කියලා දීම, යහපත අයහපත කියලා දීම, හොඳ අධ්‍යාපනයක් ලැබලා දීම, ඊට පස්සේ දායාද බෙදලා දෙන එක, උරුමේ දෙන එක, ඊළඟට සුදුසු කල විවාහ කර දීම.
ඒකට නම් ලොකු අවුලක් නැහැ. ඒක යාළම හොයා ගන්නවා. පොඩි සපෝට් එකක් විතරයි දෙන්න තියෙන්නේ. නමුත් සමහර දූලා ඉන්නවා, සමහර පුතාලා ඉන්නවා එච්චර කසාදෙට උනන්දු නැහැ. ඒ වෙලාවේ අම්මලා තාත්තලා ඉදිරිපත් වෙන්න ඕන. ඒක අම්මලාගේ යුතුයකමක්. යුතුයකමක් ඉෂ්ට කරන්න. හොඳ ලේලියෙක් හොයන්න එපා. ඔයාට හොඳ ලේලියෙක් වුණාට වැඩක් තියෙනවා. පුතාට හොඳ නෝන කෙනෙක් නෙවෙයි නං එයා. හොයන්න ඕන පුතාට හොඳ නෝන කෙනෙක්. යේලි හැවීම ඔයාගේ යුතුයකමක්. අම්මලාගේ සිහිනේ තමයි හොඳ යේලියෙක් හොයාගන්න ඕන. හොඳ යේලියෙක් හොයාගෙන අවසානයේ හොඳට අහගන්නවා ලුණු ඇඹුල් එක්ක. ඔකට කියන්නේ ඉල්ලම් කෑම. ඔකට කියන්නේ ඉල්ලම් කරනවා කියලා. ඒ නිසා යුතුයකම් ඉෂ්ට කරන්න මටවත් බැරි වුණා මගේ දෙමව්පියන්ගේ අදහස් ඉෂ්ට කරන්න. ජීවිතේට මුහුණ දෙමු. මේ ඉරණම ගැන ඉගෙන ගන්න දහම් කතාව ඔයාලගේ හිත ගොඩක් සැහැල්ලු කරනවා මේක තේරුණොත්. ගොඩක් ප්‍රශ්න දරා ගන්න පුළුවන්. මේ දෛවය ගැන තේරුම් ගැනීම. නියතියක් නෙවෙයි. ස්ථිර දෙයක් නෙවෙයි. දෛවයට හරස් වෙන බලවේගයකුත් තියෙනවා. ඒ නිසා නිට්ටිය නැහැ. නමුත් දෛවයට හරස් වෙන බලවේගය ලැබෙන තාක් එයා නියතියකින් අරන් යනවා. දෛවයකින් අරන් යනවා. හරි. දැන් මම ඊළඟට විස්තර කරනවා දෛවයේ කොහොමද ලියන්නේ? දෛවයේ කියවන්න පුළුවන් දෛවඥයන්ට. ඒක 100% දන්නේ බුදුරජාණන් වහන්සේ. 100% දන්නේ. කියවන අය ලාවට ඉන්න අංග ලක්ෂණේ, හස්ත රේඛාවෙන්, හඳානෙන්, උපන් වෙලාවෙන්, ඉරියව් වලින්, කටහඬින්, කුම්භ ഘോഷක උදේ පාන්දරම මිනිසුන්ට ඇහැරවන්න වීදියේ කෑ ගහනවා නැගිටින්න කියලා. බිම්බිසාර රජුරෝ ඒ හඬ අහගෙන ඉඳලා කිව්වා ඔය හඬ තියෙන කෙනා නම් දුප්පතෙක් වෙන්න බෑ. මහා ධනවතෙක් ඔය කියලා. ඉතින් රාජපුරුෂය ඇවිල්ලා කිව්වා නෑ. වැඩ කරන වැඩකාරයන්ට ඇහැරවන වැඩකාරයා. වැඩකාරයන්ගේත් වැඩකාරයෙක් කිව්වා. කිව්වා. බිම්බිසාර රජුරෝ හඬෙන් දෛවයේ කියවන කෙනෙක්. බිම්බිසාර රජතුමාගේ දියණියකුයි බිරිඳකුයි ඉදිරිපත් වුණා. විස්මාරු කරගෙන අර තරුණයා ගෙදෙට්ට ගියා. 80 කෝටියක් ධනෙ හංගගෙන හිටපු කෙනෙක් කුම්භ ഘോഷක. ඒ දෛවයේ කියවුවානේ බිම්බිසාර රජුරෝ කටහඬෙන් තියෙනවා අපි දුප්පත්ද පොහොසත්ද උගත්ද නූගත්ද සැප විඳින කෙනෙක්ද දුක් විඳින කෙනෙක්ද කටහඬේ පවා දෛවයේ ලියලා තියෙනවා. ඉතින් පින්වතුනි අඩියේ තියෙන පාසටහනේ ඉඳලා කේසාන්තේ දක්වා දෛවයේ කියවන්න පුළුවන්. කටහඬෙන් පුළුවන්. ඒ නිසා ඔබටත් මටත් දෛවයක් තියෙනවා. මම මහාන වෙනකොට මට මතක හැටියට මම කියන්නේ කවදාවත් මම බණ කියන හාමුදුරනමක් වෙන්න ඕන කියලා මහාන උන්නේ නැහැ. මට එහෙම මතක නැහැ. මට ඕනේ හොඳට ධර්මයේ ඉගෙනගෙන කැලෑවට යන්න. කැලෑවට යන්න ගිය මම කොළඹ අපේ ගමටම එන්න ඕන. මොකෙන්ද මේ එව්වේ අපේ ගමටම? දෛවය. දෛවය. ඊට පස්සේ මෙන්න මෙහෙමයි දෛවයේ ලියවිලා තියෙන්නේ. චේතනාව නැමැති පෑනෙන් සිත කය වචනය කියන තුන් දොරින් තමයි දෛවයේ ලියන්නේ. චේතනාව නැමැති පෑන අරගෙන සිත කය වචනය කියන අතින් දෛවයේ ලියන්නේ. ඒ ලියපු දෛවයේ තමයි දැන් පොත පෙරලගෙන අකුරක් ගානේ දැන් ඇත්ත වෙනවා මේ ජීවිතේ. දැන් අපි සිතෙන් කයෙන් වචනයෙන් කරන කියන විදිය අනුව අනාගත දෛවයේ ලිය වෙනවා. මිනිස්සු කියනවා බඹා කෙටු නළලේ බඹා කොටලා තියෙන්නේ කියලා. බඹා පැත්තකට දාමු. නළලේ කොටලා තියෙන්නේ දෛවය. බුදුරජාණන් වහන්සේට කියවන්න පුළුවන්. මෙතන හිටියට මේ චූටි පැටව
දූල පුතාලා, තරුණ දූල පුතාලා ඔයාලගේ ඉරණම ලියලා තියෙන අනාගතේ කවුද වෙන්නේ කියලා. ඒක කියවන්න කෙනෙක් නැහැ. ඔච්චරමයි ප්‍රශ්නේ. චේතනාවක් පහල කරලා අපින්ම කරපු කියපු දේවල් කවුරුවත් කැමැත්තෙන් අපේ දෛවේ ලියලා නැහැ. තවත් බලවේගයක් අපේ දෛවේ ලියලා නැහැ. යම්කිසි දේව බලයකින් හෝ අපේ දෛවේ ලියලා නැහැ. ඔබමයි චේතනාව පහල කළා දෛවේ ලිව්වේ. ඔබ විතක හිතෙනවා ඇති මට ඇයි මෙහෙම අම්මා තාත්තා කෙනෙක් හම්බුනේ? ඇයි මට මෙහෙම මහත්තයෙක් හම්බුනේ? ඇයි මට මෙහෙම නෝනා කෙනෙක් හම්බුනේ? ඇයි මට මෙහෙම දුවෙක්? ඇයි මට මෙහෙම පුතෙක් හම්බුනේ? ඇයි මට මේ ගමේ ඉන්න සිද්ධ වුනේ? ඔබගේ හිත ඔබෙන් ප්‍රශ්න කරනවා ඇති. ඒකට දැනට තේරෙන විදිහට ඔබ වචනයක් දාගන්න දෛවය. ඔබ දාගන්න දෛවයේ උරුමය. හඬන්න එපා, වැළපෙන්න එපා, තවත් කෙනෙකුට සාප කරන්න එපා. ඔබමයි ඔය දෙමව්පියෝ ලැබෙන, ඔබමයි ඔය ස්වාමියා බිරිඳ ලැබෙන, ඔබමයි ඔය දරුවන් ලැබෙන දෛවයේ ලියාගත්තේ චේතනාවක් පහල කරලා කරපු කර්මය. මම ඔබට උදාහරණ දෙනවා ඒකට කොහොමද දෛවයේ ලියන්නේ කියලා. කාශ්‍යප බුදුරජාණන් වහන්සේගේ ශාසනයේ මිනිසුන්ගේ ආයුෂ අවුරුදු 20000යි. ඒ කාලේ අවුරුදු 100න් චූටි දුවෙක් මහණ වුණා. පැවිදි ජීවිතය ගත කළ අවුරුදු 19900ක් මහණ වෙලා හිටියා. මඟපල් ලැබුවේ නැහැ. හැබැයි යා ගොඩාක් ආසයි ආරාමේ ලස්සනට තියාගන්න. එයා ලස්සනට අතු ගන්නවා. ලස්සනට මල් තියාගන්නවා. පිරිසුදුයි පුංචි රොඩක් වැටෙනවට කැමති නැහැ. ඔය ගෙවල් වල සමහර ගෙවල් වල තියෙනවා ආයේ පොඩි දූවිල්ලක් වැටෙන්න බෑ. හොඳට අතු ගාගෙන තියාගෙන ඉන්නවා. මෙතනින් මෙහෙණින් වහන්සේලා පිරිසක් මේ මිදුල මැදින් වැඩියා. අර අතු ගන්නවා එතකොට. එක මෙහෙණින් වහන්සේ නමකට කිවිසුමක් ආවා. හචීස් ගාලා. කිවිසනකොටම සෙම ටිකක් සොටු ටිකක් මේ වැටුණාර මිදුලට. එතකොට අරයට තරහ ආවා. කවුද මේ මිදුල කැත කරපු? කවුද මේ වෙසඟන කියලා. චේතනාව පහල කරලා වචනයක් පිට වුණා. දෛවය එළිය වුණා. උඹ උපනෝපන් ජීවිතේ වෙසඟනක් වැනින් රහත් භික්ෂුණියකට යක්‍රෝස පරිභව කළේ. බැන්නි රහත්තන් වහන්සේ නමකට. දෛවයේ ලියවුණා ජොබ් එක. මෙයා මනුස්ස ලෝකෙ ඉපදෙනකොට මහාන වෙලා හිටපු කෙනෙක් නිසා ලස්සනයි ගොඩාක්. ලස්සන කඩා හැලෙනවා. කුණ්ඩි ලස්සනයි, ඇස් ලස්සනයි. මූණ ලස්සනයි මේ ගෑන් ළමයාගේ. අවුරුදු 16 විතර වගේ වෙනකොට කොල්ලෝ මැරෙන්න හදනවා. සිටු කුමාරවරු, රාජ කුමාරවරු පිස්සු හැදෙලා කෙල්ල දැකලා රාජ්‍යරුවෝ රටේ සමගිය, රටේ නීතිය, රටේ විනය ස්ථාවර කිරීම පිණිස ඈ එක ස්වාමියෙකුට දෙන්න තුන් රාජ්‍යරුවම නියෝග කළා. ඈ ගණකාවක් කරමු කියලා. එතන ඉඳලා වෙසඟනා මොන පසුබිම හැදුණත් උපතින් ලියාගෙන ආපු දෛවයටයි ඈ ගියේ. අපේ ජොබ් එක පවා අපි ලියාගන්නේ නැහැ කියලා කියන්න බෑ. අපේ ජොබ් එක අපි ලියාගෙන ඉන්නේ උපනෝපන් ජීවිතයේ ගණිකා. මේ රහත් වෙන්න පින්පුරපු කෙනෙක් වචනේ වැරදිලා දෛවයේ ලිව්වේ. ඇය අපේ බුද්ධ ශාසනය ඉපදුණා. ඇය කොච්චර පැවිදි ජීවිතය පුරමින් කාමයට අකමැති වුණාද කියනවනම් අම්මයි තාත්තයි දෙන්නෙක්ගේ එකතුවකින් බඩේ හැදෙන්නේ ඇය කැමති වුණේ නැහැ සංසාරේ. අම්මගේ කුසේ අම්මගේ යෝනි මාර්ගයේ ස්පර්ශ වෙලා ඉපදෙන්න ඇය කැමති වුණේ නැහැ. ඇය මහානදම් පිරුවේ ඒ විදිහට.
අපි බුද්ධ ශාසනය ඉපදුන අම්බපාලි ඕපපාතික ඉපදුනේ අම්මා කෙනෙක්ගේ බඩෙන් නෙවෙයි. ඇඟිලි තැවරෙන්නේ නැතුව, වැදෑම මහ තැවරෙන්නේ නැතුව එහෙම ඉපදුනේ නෙළුම් කොළයක අඹ ගහක් යට. අම්බපාලි එහෙම ඉපදිලා ජොබ් එක ගණිකාවක් වුණා. දෛවය. දෛවය ඔබගේ ජොබ් එක ඔබ ලියාගෙන එන්නේ. ආය කතා දෙකක් නැහැ. ඒ නිසා තමයි අපි සමහරවිට ඉගෙන ගන්න වෙන දෙයක් ජොබ් එකට කරන්න වෙන්නේ වෙන දෙයක්. සමහරවිට දෛවයයි යාගේ ප්‍රාර්ථනාවයි බලාපොරොත්තු එකක් වුණොත් ඒ දෙක ගානට යනවා. පහසුවෙන්ම යනවා. අපිට තියෙන පීඩනේ අනේ මං කැමති දේවල් මට ලැබෙන්නේ නැහැ නේ කියලා තියෙන පීඩනේ ස්ට්‍රෙස් එක ඒ වෙන්නේ දෛවයයි ප්‍රාර්ථනාවයි පැති දෙකකට ගියාම. ඒ කියන්නේ යාව මෙහෙවන බලවේගයේ දෛවය නමුත් වෙන දේවල් පතන්නේ. එතකොට දුකසේ ඉන්න වෙන්නේ. එයා කැමති රට යන්න නවතින්නේ මතු රට. එතකොට දෛවය හරස් වෙලා. හැම වෙලාවෙම ප්‍රාර්ථනාවට දෛවය හරස් වෙනවා. ඊට පස්සේ ඕන තව බලමු ජොබ් එක හදලා දෙන්න හැටි. පස්සේ බුදුරජාණන් වහන්සේ නමක් සිටු කුමරුගේ ගෙදරට පිණ්ඩපාත වැඩියා. අර සිටු කුමරු කියනවා "ඕයි ජොබ් එකක් කරනවාකෝ. මේ පාත්‍රයක් අරන් ගෙන්ගෙට යන්නේ නැතුව ජොබ් එකක් නැත්තම් අනුන්ගේ টয়ලට් වලවල් හරි සුද්ධ කරනවාකෝ කීයක් හරි හොයා ගන්න." පස්සේ බුදුරජාණන් වහන්සේ හැරිලා වැඩියා. අර කටින් පිට වෙච්ච වචනෙන් දෛවය එළිය වුණා. මුනිවරයෙකුට හිත දූෂ්‍ය කරගත්ත නිසා නිරේ උපදින්න දෛවය එළිය වුණා. මනුස්ස ලෝකෙ ඉපදෙනකොට ජොබ් එක කක්කා දින එක. වෙන ජොබ් එකක් හරියන්නේම නැහැ. කක්කා දින පවුලකම ඉපදුණා. සුද්දර රහත් වෙන්න පින් තිබ්බගෙන සුනීත අනුන්ගේ කක්කවලවල් අදින්න සිද්ධ වුණා. අද පවා නගර සභාවෙන් ගලි টয়ලට් වලවලට ගලි දාලා ඒ බටවලින් টয়ලට් අදින්න බැරි වුණාම බූට්ස් දාගෙන බහිනවා කක්කවලට. කොළ බකට් වලින් මෙහෙම ගන්නවා. මම ඇස් වලින් දැකලා තියෙනවා. අදත් මිනිස්යාගේ දෛවයෙන් දානවා කක්කවලට. මේක මිනිසු කැමැත්තෙන් කරන ඒවා නෙවෙයි. මේ ජොබ් කියන ඒවා මිනිසු කැමැත්තෙන් කරනව නෙවෙයි. දෛවය සංසාරේ තමන්ම කියපු වචන. සුද්‍ර රාජකුමාරයෙක් ඇතා පිට යනවා. ඇතා පිට යද්දී මිනිස්සු දෙපැත්තට වෙලා හිස නමනවා. පසේ බුදුරජාණන් වහන්සේ නමක් ඉදිරියෙන් වෙඩියා. ඒ පසේ බුදුරජාණන් වහන්සේ වඩිනකොට අර රාජකුමාරයාට හිතුණා ඔක්කොම මට හිස නමනවා මෙයා හිස නමන්නේ නැහැ. උඹට හොඳ පාඩමක් උගන්වන්න. එයා ඇතාට සංඥාවක් දුන්නා. ඉස්සරහින් එන මිනිස්සයා පාගපන්. පසේ බුදුරජාණන් වහන්සේගේ ගුණ බලයට කකුල් 4 ගල් වුණා ඇතාගේ. ඇතාට හෙලවෙන්න බැරි වුණා. පසේ බුදුරජාණන් වහන්සේ හැරිලා වැඩියා. ගරු කළ යුතු කෙනාට ගරු නොකිරීම දෛවයාගේ ලිව්වා උපනූපන් ජීවිතේ. අනුන් එනකොට පාරෙන් අයින් වෙන කුලයක ඉපදියනේ. ගරු කළ යුත්තන්ට ගරු නොකිරීම. 80 මහා ශ්‍රාවකෙක් වෙන්න පෙරම් පුරාගෙන ආපු ඔහු දෛවයේ එසේ ලියාගත්තා නෙව. රහත් වෙන ජීවිතේ උපන්නා කොණ්ඩේ කපන බාබර් පවුලක උපාලි විනේදර භික්ෂුන් අතර අග්‍ර වුණා පසු කල. දෛවය ගරු කළ යුත්තන්ට ගරු නොකිරීම ඔබ අඩු කුලේ උපද්දවනවා.
කවුද ගරු කළ යුත්තෝ? අම්මා, තාත්තා, ගුරුවරයා, බුද්ධ රත්නය, ධර්ම රත්නය, සංඝ රත්නය ගරු කළ යුතු අය. ගරු කළ යුතු අයට ගරු නොකරනකොට අඩු කුලේ උපදිනවා. ඒක ඔබ පිළිගත්තත් එකයි නැතත් එකයි. මොකද ඒක කරන්නේ මම නෙවෙයි. ඒක කරන්නේ බුදුරජාණන් වහන්සේ නෙවෙයි. ඔබමයි ඔබගේ දෛවය ලියන්නේ. බුදුරජාණන් වහන්සේ දෛවයේ කියවන කෙනා. බුදුරජාණන් වහන්සේ දෛවයේ කියවුවා උඹ අඩු කුලේ ඉපදුනේ ගරු කළ යුත්තන් ගරු නොකිරීම නිසා කියලා. ඒ නිසා දුවේ පුතේ ඔයාලා බණ පිළිගත්තත් එකයි නැතත් එකයි. ඔයා අම්මව රිද්දන කෙනෙක් නම් තාත්තව රිද්දන කරෙන් නම් මේ මිනිස්සු 2.50ට දාන කෙනෙක් නම් අනේ ඔයාට කවුරුත් බැන්නත් එකයි නැතත් එකයි. ඔයාගේ දෛවය ඔයා ලියන ඔයා ඊළඟට උපදින කුලේ වංශේ ලියනවා. ඔයා චෛත්‍යයට ගරු කළත් එකයි නැතත් එකයි. හැබැයි චෛත්‍ය වටේ ෆොටෝ ගගා hina වෙවි ජෝඩු පෙම් හබ කෙල බෝධි ආයිනේ සෑය ආයිනේ. අනේ ඔයාට සාප කරන්න කවුරුත් නැහැ. ඔයා ඔයාගේ කුලේ ලියා ගන්නවා. දෙන්නගේ ආදරය ඇත්ත කතාවක් වෙන්න පුළුවන්. බෝධි ප්‍රාකාරයට හේතු වෙලා ලව් සීන් එකක් යනවා කියන්නකෝ. අවංක ආදරයක්. ඒ ආදරය අවංක වෙන්න පුළුවන්. කෙල්ලයි කොල්ලයි දෙන්නත් හොඳයි වෙන්න පුළුවන්. හැබැයි එතන ඔයා ඊළඟට ඉපදෙන කුලේ ලියනවා දෛවේ. ගරුකල් බුද්ධ රත්නයට ගරු නොකිරීම. ධර්ම රත්නයට ගරු නොකිරීම අඩු කුලේ උපදින්න ලියනවා. දෛවේ. හාමුදුරන්ට බයිනවා කියන්නකෝ. ඇයි මේ Facebook එකේ YouTube එකේ ওই විකඩන් 2-3ක් දැකලා අද කාලේ උන්වහන්සේලා චීවර ධාරියෝ කියලා පටන් ගන්න. මේ ලංකාවේ ඔය YouTube වල ඉන්න Facebook වල ඉන්න 10-15 දෙනාද මේ ලංකාවේ ඉන්න හාමුදුරුවෝ 30000ක් ඉන්නවා. මේ 2-3 දෙනෙක්ගේ අවුලක් නිසා අර 30000කට සංඝයාට ගරහනවා. ඔය විදියට මහාන වෙලා ඉන්න නම් අපිටත් බැරියයි කියනවා. එක දවසක් මහාන වෙන්න පුළුවන් නම් එක දවසක්. ඔයාලා කියනවා නම් මහාන වෙන්නකො එක දවසක්. පිම්බත් කකා ඉන්න අපිටත් බැරියයි කියනවා. එහෙනම් එක දවසක් මහාන වෙලා එක දවසක් පිම්බත් කන්නකො. පුළුවන් නම් අද කාලේ හාමුදුරන්ට රජ සැප කියනවා. ඉතින් ඔයා මහාන වෙලා එක දවසක් රජ සැප විඳින්නකො. පැයක් මේ සිවුර දරාගෙන ඉන්න බෑ. මේව සෙල්ලම් නෙවෙයි. අප කටින් කිව්වට හාමුදුරන්ගේ සීලය හොයන්න යනකොට ඔයා දිහා බලන්න. මම උපාසකේ ගිහියෙක් විදියට මට පන්සිල් පද පහවත් රකින්න පුළුවන්ද කියලා. ඔයාට පන්සිල් පද පහවත් රකින්න බැරුව හාමුදුරන්ගේ සීලය හොයනවා. ඔයාගේ දෛවය ලියනවා. ඔය බලංගොඩ පැත්තේ එක පන්සලක හාමුදුරුවෝ උදේ නැගිටලා නැහැ කියලා උපාසකම්ම දාන ගිනිය උඩ නැගිටලා නැහැ. කාමරේ ඉස්සරහා ඉන්දියාප්ප ටික අතුරලා හොදි හලලා ඇවිල්ලා. එයාගේ දෛවය ලිව්වා. එයා හිතුවේ හාමුදුරන්ට පාඩමක් උගන්වන්න. නමුත් එයාගේ පාඩම දෛවය ලිව්වා. ඕක අකුරක් නෑර ඇත්ත වෙනවා ඊට පස්සේ. අඩු කුලේ ඉපදෙනවා කියන එක මෙහෙට එච්චර නෑ. මෙතන ඉන්න වැඩිමල් අය තුල නම් පොඩ්ඩක් එයාලා දන්නවා. එයාලා පවුලට ගැලපෙන වංශේ කුලේ හොයන අය ඉන්නවා මේ කොළඹ. අපේ ෆැමිලි එකට මැච් වෙන්න ඕන කියලා. තරුණ දරුවෝ අතර නම් ඕක කොහොමදත් නෑ. ලංකාවේ ලොකුවට කුල ප්‍රශ්නේ කියලා දැන් ඇදෙන්නේ නැහැ. ඒකට හේතුව අද වාසගම් වෙනස් කරන්න පුළුවන්. අනිත් කොහොමදත් අපේ ලංකාවේ පිරිසිදු මේ වංශයක් කියලා එකක් නැහැ. ඒකට හේතුව කාලිංග මාග වංශෙ මිශ්‍ර කළා. ලංකාවේ ඇත්තටම කුලෙත් එක බෙදි කියන්නේ බමුණු පැලැන්තිය, ගොවි පැලැන්තිය වෙන වෙනම තිබ්බේ පැලැන්ති ටික.
කාලිංග මාග ඇවිල්ලා ඉහළ කුලයේ අය රොඩි කුලයේ අයත් එක්ක පවුල් කණ්ඩ සැලසුවා. රජ කුලයේ අය රොඩි කුලයේ අයත් එක්ක පවුල් කණ්ඩ සැලසුවා. කාලිංග මාග අනිවාර්යෙන් එක කළා. කාලිංග මාග ලංකාවේ කුලේ මිශ්‍ර කළා. මොන පුරසාරන් දෙරුවත් අද ලංකාවේ කුල ભેදය කියන එක මිශ්‍ර වෙලා තියෙන්නේ. හැබැයි මෙහෙමයි ගරු කළ යුතු කෙනාට ගරු නොකළාට පස්සේ ඒ කර්මයේ විපාක දෙන්නේ කුල ભેදේ තියෙන තැනකම උපදිනවා. ඉන්දියාවේ මම ඇහැට දැකලා තියෙනවා ඉන්දියාවේ රජගහ නුවර තපෝදාරාමේ උණු වතුර පොකුණක් උණු වතුර එනවා මිනිස්සු උණු වතුර නානවා. ඉහළම බ්‍රාහ්මණයෝ නානවා. පීලකින් එන්නේ වතුර මම ගියා. එයා බමුණෝ ටික නාලා රෙදි හොදන වතුර ටික ඔක්කොම කානුවකින් පල්ලහැට ආයෙනවා පීලකින්. ඒකෙන් තමයි ඊළඟ කුලේ අය නාන්නේ. එයාලා නාලා රෙදි හොදන වතුරෙන් තමයි ඊළඟ කුලේ අය නා. අම්මේ දුවේ පුතේ පල්ලහැම නාන්නේ අඩු කුලේ අය කළුම්ම කළු පාට වතුර. කළුම්ම කළු පාට වතුරෙන් රෙදි හොදන්නේ. ඒව දකින්න ඕන. මම වීඩියෝ වලින් සුද්‍ර ගම්මානයක් දැක්කා. ඒ ගම්මානේ මිනිසුන්ට රෙදි ඕන වුණාම දිල්ලියේ රෙදි ගන්න මිලටම සුද්‍ර ගම්මානෙත් රෙදි සල්ලි දීලා ගන්න ඕන. හැබැයි මොදලාලි රෙදි ටික කඩෙන් අරන් සාරිය වේටි අරගෙන තුක් ගාලා රෙදි කෑල්ලට කෙල ගහලා කකුලෙන් පාගලා පොඩි කරලා කකුලෙන් තමයි තල්ලු කරන්නේ අතින් දෙන්නේ නැහැ. සල්ලි වලට. සුද්‍ර ගරු කළ යුත්තන්ට ගරු නොකිරීම. අම්මට තාත්තට සෙල්ලම් දාගෙන ඉන්න. ගුරුවරුන්ට අතපය දික් කරගෙන ඉන්න. හාමුදුරන්ට හොඳට දෙසන්න. සෑයක් බෝධියක් ගණන් ගන්න එපා ෆොටෝ කගහ යන්න. විහිළු තාලු කර කර. ඔබගේ කුලේ ඔබම ලියනවා. මම කරන එකක් නෙවෙයි. බුදුරජාණන් වහන්සේ ඔබට කරපු සාපයක් නෙවෙයි. බුදුරජාණන් වහන්සේ ඔබට අච්චු දුන්නා නෙවෙයි. මගේ බුදුරජාණන් වහන්සේගේ හදවතේ වෛරය නැහැ, පල්ලි ගැනීම නැහැ, දඬුවම් දීම නැහැ. බුදුරජාණන් වහන්සේ මහා කාරුණිකයි. ඔබයි දෛවයේ ලිව්වේ. ඔබයි. ඊට පස්සේ සුද්‍රයන් බමුණු ගමක් මැදින් යනකොට කෙලමාලාව කියලා පොල් කට්ටක් මෙතන එල්ලගෙන යන්න ඕන. මම දැකලා තියෙනවා. ඒ බමුණු ගමට කෙල ගහන්න බෑ. මේ කරේ එල්ලලා තියෙන පොල් කට්ටට කෙල ගහ ගන්න ඕන. පිටිපස්සෙන් කොස්සක් ඉදලක් වගේ එකක් එල්ලගෙන යන්න ඕන ඉනේ. තමන් ඒ ගමෙන් යනකොට තමන්ගේ පියවර අර කොස්සෙන් අතු ගෑගෙන එන්න ඕන. ඒ ගමේ ලිං වලින් වතුර බොන්න බෑ. ගරු කළ යුත්තන්ට ගරු නොකිරීම. සංසාරේ දෛවයේ ලියලා මහා පින්වන්ත මිනිස්සෙක් සුද්‍ර කුලේ ඉපදුන ඉන්දියාවේ අම්බෙඩ්කාර. ඒ වෙනකොට මේ බ්‍රිතාන්‍ය පාලන කාලේ ඉන්දියාවේ තිබ්බේ. ඒතකොට කිව්වා සියලු ළමයි ඉගෙන ගන්න කියලා. සාක්ෂරතාවය වැඩි කර ගන්න ඕන කියලා ඉන්දියාවේ. බමුණු ළමයි එක්ක ඉගෙන ගන්න සුද්‍ර ගම්මානෙන් අම්බෙඩ්කාර ආවා. උඹ ඵලයන් පස්සට කියලා අර බමුණු කොල්ලෝ ටික කොල්ලා පිටිපස්සට ගහලා පැන්නුවා. අනිත් අය බංකුවේ පුටුවේ ඉඳගෙන ඉගෙන ගන්නවා. අම්බෙඩ්කාර පිටිපස්සේ බිම ඉඳගෙන ඉගෙන ගන්නවා. පුටුවකවත් ඉඳ ගන්න දුන්නේ නැහැ පාඨශාලාවේ ඉස්කෝල් වල. ඒත් විභාග වලින් ඉහළම ලකුණු විශ්වවිද්‍යාලයට ගියා. විශ්වවිද්‍යාලෙත් පිටිපස්සෙම පාතාසනයකින් ඉගෙන ගන්න ඕන. විශ්වවිද්‍යාලේ බැච් টොප් වුණා. සියලු රන් සම්මාන හිමි කරගත්තා. තරුණ කාලෙම ලෙක්චර් කෙනෙක් කළා. අම්බෙඩ්කාර ලෙක්චර් කෙනෙක් වෙලා උගන්වන්න යද්දී ක්ලාස් එකේ ළමයි නැහැ. අඩු කුලේ කෙනෙක්ගෙන් ඉගෙන ගන්න බෑ කියලා. ඔයාට එහෙම වුණා නම් ඔහු දෛවයත් එක්ක සටන් කළා. ඔහු 아무තු බලවේගයක් අපි බලවේගය ගැන අවසානයේ කියනවා. ඔහු අවසානයේ නැවතුනේ කොහොම ගමනක් ගියාද කියනවා නම්
ඉන්දියාවේ ව්‍යවස්ථා ප්‍රතිපාදක අමාත්‍ය බවට පත් වුණා. අදටත් ඉන්දියාවේ වෙනස් කරගන්න බැරි ව්‍යවස්ථාව හැදුවේ සර් අම්බෙඩ්කර්. අඩු කුලේ කෙනෙක්. මේමයි කුලේ අඩු වුණාට උඹ ගෙනියනවා එතෙන්ද කියලා දෛවී ආයෙ ලියලා. ඉහළටම ගෙනියනවා කියලා. එයා ආම්දුරු නමකට කරන්න බැරි දේකුත් කළා. එයා එක දවසින් මිනිසු ලක්ෂ 50ක් බෞද්ධ කළා. සම්බෙත්කාර. මහාරාෂ්ට්‍ර ප්‍රදේශේ මම ගිහිල්ලා තියෙනවා මහාරාෂ්ට්‍රේ. අදටත් තියෙනවා භික්ෂාදාන කියලා මේ මන්දිරය. එතනදී එයා බෞද්ධයෝ හින්දු අය ලක්ෂ 50ක් බෞද්ධ කළා. එයා කිව්වා අවුරුදු 2ක් ඇතුළත මුළු ඉන්දියාවම බෞද්ධ කරනවා කිව්වා. එයා මාස 2කින් මැරුණා. දෛවය. තව කතාවක් කියන්න ඕන දෛවයට. ළඟදීන් චූටි දුවෙක් තනකොළ ගස් වලට දාලා කුඹුරකට දාලා බුදුරජාණන් වහන්සේ අසද්දුරු දැන් එයාගේ දෛවය දැන් මම කියවනවා. බුදුරජාණන් වහන්සේට කොසල් මහ රජුරු අසද්දෘස දාණය දෙද්දී ඒ කැමැතියෙක් කිව්වා මෙච්චර වියදම් කළා මොකට මේ දාන දෙනවද? දාපියව මේවා කුණු ගොඩට. මිනිසුන්ට තරහවට පස්සේ කියන්නේ. තරහවට පස්සේ කියන ඒවනේ. පස්සේ අමාත්‍යවරයෙක් කිව්වා ඔයා කියපු වචනේ හොඳ නැහැ කියලා එයාට ඇත්ත තීරුම් කළා. එයා සමාව ගත්තා. දවස් 7ක් දානි දුන්නා බුදුරජාණන් වහන්සේට. heart attack එක හැදිලා මැරුණා. ඔහු ඉපදුනා ගණිකාවකගේ කුසේ. දෛවයේ විසින් අම්මා තීරණය කළා. ඇයි දන්නවද? පුතේකට කැමැතිම නැති ගැහණිය තමයි ගණිකාව. ඉන්දියාවේ හේතුව එයා කැමති තමන්ගේ ජොබ් එක ඉදිරියට ගෙනියන්න තවත් දුවෙක් ඉපදෙනවලු. පුතාලාට කැමති නැහැ. ඉපදුන ගමම්ම පුතා පෙකිනි වෙල කඩපු ගමම්ම ඇඟවත් පිහදාන්න නැතුව කුණු ගොඩට දැම්මා. අර බුදුරජාණන් වහන්සේට පුද පුදේ කුණු ගොඩට දාපන් කිව්වනේ. තමන්ගේ ජීවිතේ කුණු ගොඩට වැටුණා. දෛවයේ ලියුණා. අර කපුටෝ ඇවිල්ලා වැද මහ කනවා, බල්ලෝ ඇවිල්ලා ලේව කනවා පොඩි දරුවගේ. බුදුරජාණන් වහන්සේ උත්තරින් වැඩියා. මහණෙනි අර කුණු ගොඩේ ඉන්න දරු පැටියා මේ රාජ්‍ය බලවත්ම සිටුවරයා බවට පත් වෙනවා. ඒක අහගෙන හිටපු මිනිස්සෙක් රජුරවන්න කිව්වා. සිටුවරුන්ට කිව්වා සිටුවරෙක් ඇවිල්ලා දරු අරන් ගියා. මහාන් සිටුවරෙක් බවට පත් වුණා. කුණු ගොඩට දැන් මේ කියපු වචනේට සමාව ගරන් දන් දුන්න නිසා ආයෙ සිටුවරෙක් වුණා. තාත්තෙක් නැතුව අම්මා කෙනෙක්ගේ බලට ආපු චූටි පැටිත්තියක් අර කුඹුරට දාපු දරුවා. තාත්තෙක් නැතුව හැදෙන්න කොහොම කර්ම විපාකයක් ඒ දරුවට ඒ ගෙදර හිටියානම් කොහොම විඳවන්න ඉරණමත්ද? කොහොමද ඉරණම වෙනස් වුණ හැටි? දැම්ම දානකොළ කොටට අම්මලා 2500ක් දරුවා ඉල්ලනවා. අම්මා ආය වදපු අම්මා එපා කියන ජාතක කරපු තාත්තා එපා කියන දරුවා තව අම්මලා තාත්තලා 2500ක් ඉල්ලනවා. රජයෙන් එයාගේ ජීවිත කාලෙටම වියදම් ටික බාරගත්තා. තව ධනවතුන් ඒ ළමයා වෙනුවෙන් ඉදිරිපත් වුණා. අර ළමයා ඉපදිලා තනකොළ ගොඩේ ඉන්න උනේ පැයයි. මුළු ජීවිතේම ධනවත් කරා. ඔක්ද නැද්ද? දෛවය. දෛවය. එයාට අර වාගේ පවුලක ඉපදෙන දේත් එයාමයි කළේ. තනකොළට ගොඩට වැටෙන එකත් එයාමයි කළේ. ගොඩාක් ආදරේ මැත්තේ හැදෙන එකත් එයාමයි කළේ. දැක්කද දෛවයේ ලියනවා හැටි. දැන් මං කියන්නේ ඈදුවේ පුතේ
ඔයාලා කටින් කියන වචන වලින් කොහොමද දෛවය ලියවෙනව ඇතිද? මේ වෙනකොට ආත්ම භාව කෝටි ගානකට ඔයාලගේ ජොබ් එක ලියවෙලා. ඔයාලගේ දෛවය ලියවෙලා අම්මා තාත්තා තීරණය වෙලා. ඔයාට හරස් වෙන්න බෑ. කොළඹ පැත්තේ ඇයිනම් වැඩිපුරම විස්තර කරන්න ඕනේ ගම්වල තමයි මම වැඩිපුර විස්තර කරන්නේ. කොළඹ පැත්තේ යන නෝනලා මහත්තයලා රණ්ඩු වෙන්නේ නැහනේ. මොන වගේ අඩුපාඩුවක් වෙලාද මෙහෙ රණ්ඩු වෙන්නේ? මෙහෙ නෑ මං කියන්නේ ගම්වල හරියට රණ්ඩු වෙනවා. ඕ දෙවෙනි ලෝක යුද්ධය වගේ. පිංගම් පා වෙනවා. එයාලට අවුරුදු කාලෙට විතරක් නෙවෙයි කනා මුට්ටි හැමදාම. ඊට පස්සේ ওই ගෙදර කියන්නේ දෛවයේ ලියන තැන. දෛවයේ ලියන මේසේ ගෙදර. ස්වාමියා බිරිඳට බයිනවා කියලා කියන්නකෝ. එතකොට අර බිරිඳ කියන්නේ තුන් වේලු උයාගෙන රෙදි ටික හොදාගෙන දරුවන්ගේ අඩුපාඩු හොයාගෙන කොච්චර මහන්සි වෙලා කැප වෙලා කටයුතු කරනවද? රැස්වීම් වලට යනවා, ශ්‍රම දාන වලට යනවා. එච්චර ගොඩාක් මහන්සි වෙලා වැඩ කරනවා. ගොඩාක් ප්‍රශ්න ඔළුවේ තියාගෙන ඉන්නෙත් ඔය අම්මලාම තමයි. ඉතින් මහත්තයා ඇවිල්ලා බයිනවා. අපි කියමු ওই බයින අතරේ කියනවා අර නරක ගෑනු කෙනාගේ අකුරු දෙකක් කියනවා. ගම්වල මෙහෙනම් ඕවා කියන්නේ නැහැ. නිකමටවත් කියන්නේ නැහැ එහෙමනම්. ඒතකොට අර ගෑන්ලොමයා අර අම්මා ගෙදර ඉන්න කාලේ ওই දෝනි මොන්ඩිසෝරි කාලේ ඉඳලාම පරිස්සම් කරගෙන ඉස්කෝලේ යද්දී ওই කෙල්ල පරිස්සම් කරගෙන කාගෙන්වත් කතාවක් අහන්න නැති වෙන්න අම්මලා මේ වීදුරු වාජනේ වගේ පරිස්සම් කළානේ කසාද වැඳලා දෙන්නේ. එතකොට අර කුල කුමරිය ගැහණියක් කරන්නේ ස්වාමියාමයි. තමන් මේ දේ කරලා අර ගැහණියට බයිනවා. දෛවය එළිය වෙනවා. සුමා ස්වාමිවරුන්ට දෛවය එළිය වෙනවා. ඔය කෙල්ලන්ගේ ජීවිතේ ගොඩාක් දුක් තියෙනවා. කාන්තාවන්ගේ ජීවිතේ ගොඩක් දුක් තියෙනවා. එයාලා මේ කාන්තා ආත්ම භාවයත් එක්ක ගොඩක් හිතනවා වැඩි. ඒ නිසා දුක වැඩි. හිත හයිය මන්දි. ඒ නිසා දුක වැඩි. හිත ඉක්මනට රිදෙනවා. ඒ නිසා දුක වැඩි. බලාපොරොත්තු වැඩි. ඒ නිසා දුක වැඩි. ආදරය වැඩි. බැඳෙනවා වැඩි. ඒ නිසා දුක වැඩි. ලෝකේ ගොඩාක් දුක් විඳිනවා. බබෙක් හම්බෙන්න ඉන්නකොට මාස 10ක් බබා උස්සගෙන ඉන්නේ ඔයා නෙවෙයි. අම්මා. ඒ බිරිඳ. ඒ දරුවා බිහි කරනකොට සිහි නැති වෙනකල් මර ලතෝනේ දිදී දරුවා බිහි කරන්නේ හෝ අත දාලා දරුවා ගන්න තරම් බඩ කපාගෙන සීස කරගෙන දරුවා බිහි කරන්නේ හෝ ඔබ නෙවෙයි බිරිඳයි. නහර බඩවැල් කපාගෙන ලේ පෙරාගෙන පෞල් ජීවිත. ඉතින් මිනිසයා වචනෙන් පවා සමහරට එයා උයලා දෙන කෑම ටික කකා එයාට බයින්නේ. ඒ මිත්‍ර ද්‍රෝහී බව මත කර්ම සකස් වෙනවා. ඔබ කැමති නම් පිළිගන්නේ නැත්නම් නිකන් ඉන්න. මේක මගේ වචනයක් නෙවෙයි. බුදුරජාණන් වහන්සේ ඔබට කරපු ශාපයක් නෙවෙයි. ඔබගේ පවුල ගැන බුදුරජාණන් වහන්සේ නොදැන නෙවෙයි. මම මේ කියන්නේ ඔයාගේ දෛවයේ ලියවෙන හැටි. ඔයාගේ හදහන ලියන හැටි කියන්නේ මේ. ඔයාගේ ඉරණම ලියන හැටි. ඉතින් එක කෙල්ලෙක් කොහොම දුක් විඳලා ගුටි කාලා අවංකව මාදරේ කෙල්ල අහිංසක කෙල්ලේ. කොල්ල බීලා ඇවිල්ලා හොඳට වද දෙනවා. ඇස් හාප කළා. තොට සහ ගහනවා මට පේන්න ඕන. සහ ගහනවා කියන වචනේ චූටි පුතාලට දරුවන්ට තේරෙන්නේ නැතුව ඇති. තරුණ ළමයිටත් එච්චර තේරෙන්නේ නැතුව ඇති. අම්මලාට තේරෙනවා. වැඩිහිටියන්ට තේරෙනවා. සහ ගහනවා කියන්නේ උඹලා නැත්තටම නැති වෙනින්ලා වගේ එකක්. ඒ කියන්නේ ඔයාට ගොඩක් කරදර එන්න ඕන වගේ එකක්.
ඒ කියන්නේ උඹ කරපු හැම වැරද්දකම දඬුවම් එකපාර විඳපන් වගේ එකක් තමයි සහ ගන්නවා කියන්නේ. ඔන්න පොඩි පැටවුන්ට තේරුම් කරලා දුන්න වචනේ. මාස කිහිපයක් යනකොට අර කොල්ල මැරුණා. ඇක්සිඩන්ට් වෙලා. අර කෙල්ලට අඬු කඳුලින් ඉතින් හොඳ කොල්ලෙක් දෙවෙනි කසාදේ හම්බුණා. හොඳ කොල්ලෙක්. සුසුමක් හෙළුවා. මං විඳපු දුක ඉවරයි කියලා. බරට දරු පැටියෙක් ආවා. එයාලා ආසව වුණා දරු පැටියා බිහි කරලා එකපාරම සතුට විඳින්න. ඒ කියන්නේ ස්කෑන් කරලා බලන්නේ නැතුව දරුවා ඉපදවනවා. අංග විකලයි. ඇස් උඩ ගිහිල්ලා. කට මේ කන් දෙක ගාවට වගේ මේවා වෙලා කෙලවැක් කැරෙනවා. අත් දෙක වකුටු වෙලා, කකුල් දෙක වකුටු වෙලා. ඈ දුක කියනවා. දෙයියන් බුදුන්ට මම මොකද්ද කරපු කර්මය? මං කරුමක්කාර ගෑණියක්ද? සිහිනෙන් වෙන්න ඕන කෙනෙක් ඇවිල්ලා කියනවා නෑ. උඹේ දෛවයෙන් උඹ ලිව්වා. ඕක උඹගේ කර්මය නෙවෙයි, ඕක උඹගේ උරුමේ. උඹ උරුමේ ලිව්වා. කලින් මිනිස්සයා උඹට වද දෙනකොට උඹ කිව්වා තොට සහ ගහනවා මට පේන්න ඕන කියලා. ඒ මැරිච්ච මිනිස්සයාම තමයි බබෙක් වෙලා උඹගේ බඩට ආවේ. ඔයාට රැව්ව ඇස් දෙක අහිංසක කෙල්ලෙක් මේ සාප කළේ. උඹට රැව්ව ඇස් දෙක දැන් බලාපන් වපර වෙලා. උඹට බැන්න කට ඔන්න දැන් කෙලවැක් කරනවා. උඹට ගහපු අත් දෙක දැන් වකුටු වෙලා. උඹට ගහපු කකුල් දෙක දැන් වකුටු වෙලා. උඹ දෛවයේ ලිව්වත් උට සහ ගහනවා මට පේන්න ඕන කියලා. දැන් අතේ තියාගෙන බලාපන්කෝ. සමහර මිනිස්සු කියනවා තොට හෙන ගහන්න ඕන. මේ ලෝකේ අම්මා නොවන කෙනෙක් නැහැ. තාත්තා නොවන කෙනෙක් නැහැ. දුවෙක් නොවන කෙනෙක් නැහැ. පුතෙක් නොවන කෙනෙක් නැහැ. අපි ওই බයින මනුස්සය යම් දවසක අපේ දරුවෙක් වුණොත් හෙනේ වදින්නේ අපේ දරුවට. ඒකයි කියන්නේ කට තියෙන ඵලෙට කියන්න එපා කියලා. අපිට කියනකොට කරනකොට වැඩි ඕනේ තවත් කෙනෙක් විදිහට ඇඩ් කරනකොට රංගපාලා පෙන්නනකොට දෛවය හැදෙනවා. කුජුත්තරා කියලා බුද්ධ ශාසනයේ ධර්මයේ දන්න හොඳ උපාසිකාවක් හිටියා. කුද වෙලා යන්නේ. කුද වෙලා. වකුටු වෙලා යන්නේ. බුදුරජාණන් වහන්සේගෙන් ඇහුවා. බුදුරජාණන් වහන්සේ වදාළා එයා දෛවී ලිව්වේ එහෙම. කොහොමද ලිව්වේ? දවසක් රංගපාලා ඔක ලිව්වේ. වයසක පසේ බුදුරජාණන් වහන්සේ නමක් වකුටු වෙලා දානෙට වැඩියා. උන්වහන්සේ දානේ අරන් වැඩියා. නෑ රජ බිසවක් අනිත් බිසවරුන්ට කතා කරලා කිව්වා අර හාමුදුරු යන්නේ මෙහෙමනේ කියලා වකුටු වෙලා පෙන්නවා. ඇට් කරලා අර විදියට දෛවයේ ලියන උපනෝපන් ජීවිතේ ওই විදියටම ඉපදියානේ. අද කාලේ අනුකරණය කරනවා කියන එකෙන් ඒ අය තාක්ෂණයෙන් කොහොම රැස් කරයිද? පෝස්ටර් හැදිල්ලෙන් කොහොම තමන්ගේ දෛවය ලියනවද? කොහොම දෛවය ලියනවද? යුරෝපයේ හිටියා මෝහන නින්ද්‍රාවෙන් කෙනෙක්ගේ පෙර ජීවිත කියන්න පුළුවන් කෙනෙක්. කවුද එයාගේ නම? ඇහෙන්නේ නම මට මතක නැහැ. ඊට පස්සේ මතක් වුණොත් මම කියන්නම්. එයාට පුළුවන් කෙනෙක් ඉස්සර හැවිලා ඉඳගත්තොත් එයා මගෙන් අහනවා නම් මට මොකද්ද මේ වෙලා තියෙන්නේ කියලා. එයා හාන්සි වෙනවා. හාන්සි වෙලා එහෙම මොහොනේටපත් වෙලා මෙයාගේ සංසාරයට යනවා හිතේ. ඉස්සරහින් ඉන්න කෙනාගේ පෙර ජීවිතවලට යනවා. සංසාර මන්දිර කියලා පොතක් තියෙන්නේ. ඊට පස්සේ මෙයා ගාවට ආව එක පුතෙක්. ඒ මම ජීවිතය ගැන කියන්නේ අපි අපේ ජීවිත කතා දැනගන්න බෑ. ඒතර මේ පුතාගේ ස්වභාවය තමයි මේ පුතා පිරිමි ළමයිට ගොඩාක් ආසයි. ඒතට එයා පිරිමි ළමයි පිටිපස්සේමයි ඉන්නේ.
එයා කසාද බඳින්න හදන්නේ පිරිමි ළමයිම දැන්. ඒතර අම්මලාගෙට කැමති නෑ. එතකොට එඩ්ගා කේසි. අර එයාගේ නම එඩ්ගා කේසි. එතකොට එයා ගාවට පුතා ගෙන්නන ආවා. ගෙන්නන ආවට පස්සේ එයා මෝහන නිද්‍රාවටපත් වුණා. නිද්‍රාවටපත් වෙලා කිව්වා ඔයාට ඔයා හම්බ වුණා. එයා ඉතින් දෛවය කියන එකක් කියන්නේ ඔයාට ඔයා හම්බ වුණා. ඔයා කලින් රජගෙදර ගිටපු ඇමති කෙනෙක්. සාමාන්‍යයෙන් රජගෙවල් වල ඕනම රටක අන්තපුරේ ඒ කියන්නේ රජතුමාගේ බිසවල් ඉන්න අන්තපුරේ ගාඩ් කරන්න සිකියුරිටි දාන්නේ නපුංසකය. ගැහණුන් නොවන පිරිමින් නොවන චරිත තමයි දාන්නේ. මොකද එයාලගෙන් කවදාවත් බිරින්දෑවරුන්ට හානියක් වෙන්නේ නැහැ. ඒ නිසා අනිවාර්යෙන් රජ කෙනෙක් රාජ්‍ය පාලනයට එනකොට රාජ්‍යයේ ඉන්න නපුංසකය ඔක්කොම එකතු කරනවා. එකතු කරලා එයාලා තමයි ගාඩ් එකට දාන්නේ ගැහණුන් අය බරා ගන්න. බිරින්දෑවරු බලා ගන්න. එතකොට එයාලා අතර අවුල් හදා ගන්නවා. අර ඇමති කෙනෙක් හරියට ඒ අයත් එක්ක ඇටැක් කළා. ඇටැක් කරලා එයාලා මොකද දන්නවද කළේ ඇමතිතුමා? ඒ පිරිමි ළමයිගේ චරිත කාටුන් විදිහට බිත්තිවල ඇඳා. කට්ටිය එකතු වෙලා hinaවෙන් විහිළුවෙන් කතා කර කර හිටියා. එතකොට එඩ්ගා කේසි හරියට කියනවා ඔයා ඒ අයගේ ජීවිත සමච්චලයට අරන් සතුටු වුණා. විනෝදයක් ගන්නවා, සතුටක් ගන්නවා. අනිත් අයගේ අඩුපාඩුව ඔයාගේ විනෝදයට ගත්තද දෛවී ලිව්වා. උඹත් ඒ විදිහට ඉපදියනින් කියලා. අපි මොන රසායනික සංයුතිය අඩුයි කියලා කිව්වත් මිනිසුන්ගේ දෛවී ලියනවා. මොනව කරන්නද? මේ දෛවයේ ලියන මේ භයානක කතාව කාට හරි තේරෙනවා නම් මිනිස්සුගේ අඩුපාඩුවකට hina වෙන්න බයයි. ඒක අපිට ආවොත් දෛවය. ඉතින් පින්වතුනි, පින්වත් දුවේ පුතේ, දැන් අපි කතා කරමු දෛවයට හරස් වෙන බලවේගය කුමක්ද කියලා. දෛවයට හරස් වෙන බලවේගය තමයි උදාහරණ වලින් මම ගන්නෙ. උපාලි බාබර් පවුලක ඉපදුණා. කරණවැණින් පවුලක. එනමුත් විනේදර භික්ෂුන් අතර අගතනතුරු ලැබලා තුන් ලෝකෙම් පිදුම් ගන්න ඒ උපාලිගේ දෛවය වෙනස් වුණේ කොතනද? බුදුරජාණන් වහන්සේ සරණ යාම. බුද්ධං සරණං ගච්ඡාමි. දෛවය වෙනස් වුණ තැන. බුදුරජාණන් වහන්සේ මොන නොගැහුණා නම් අදත් අඩුකොලේ උපදිනවා. අම්බපාලීගේ දෛවය වෙනස් වුණේ කොතනද? බුදුරජාණන් වහන්සේ මොන ගැහුණ තැන. බුද්ධං සරණං ගච්ඡාමි. බුදුරජාණන් වහන්සේ මොන නොගැහුණා නම් අදත් ගණිකාවක්. සුනීතගේ දෛවය වෙනස් වුණේ කොතනද? බුදුරජාණන් වහන්සේ මොන ගැහුණ තැන. බුද්ධං සරණං ගච්ඡාමි. බුදුරජාණන් වහන්සේ මොන නොගැහුණා නම් අදත් කක්කා දින පවුලක. අඟුලිමාලගේ දෛවය වෙනස් වුණේ කොතනද? බුදුරජාණන් වහන්සේ මොන ගැහුණ තැන. බුද්ධං සරණං ගච්ඡාමි. පටාචාර කිසා ගෞතමී කියන්නේ තිරිසන් ලෝකෙත්. කිසා ගෞතමී කලින් ජීවිතේ කතාවක් තියෙනවා. තලගොයි දෙනක් වෙලා ඒ තලගොයි පැටියෝ මැරිලා අඬ මුළු ජීවිතේම ඉන්නවා. කිසා ගෞතමී දරුවෝ නිසා විඳවා යන්නේක එයාගේ ඉරණම. එවැනි කිසා ගෞතමියක් ඔබ දැක්කේ නැද්ද? මින්නේරි ඇත්රංචුවේ. මින්නේරි ඇත්රංචුවේ ඇතින්නියකට පැටියෙක් ලැබිලා. ඒ පැටියා මැරිලා. අම්මා කැමති නෑ අර පැටියා මැරුණා කියලා පිළිගන්න. හොඬ වැලෙන් අර පැටියා ඇද්දගෙන කිලෝමීටර් ගාණක් අරන් යනවා. පණ දෙන්න. අද මේ යුගයේ කිසා ගෞතමී.
එතකොට අර ඇතා කුණු වෙලා පැටියා කුණු වෙලා හැම ඇතුලෙන් හැම ඕජාව ගලලා හැම විතරක් ඉතුරු වෙලා අර පැටියාගේ ඒත් ඇදගෙන යනවා අර අම්මා. ඒ ඇතින්නට බුදුරජාණන් වහන්සේ මුණ ගැහුන්නේ නැහැ. කිසා ගෞතමීට බුදුරජාණන් වහන්සේ මුණ ගැහුන්නේ නැත්තම් අදටත් දරුවෝ නිසා අඬනවා. බුදුරජාණන් වහන්සේ සරණ යන්නේක ධර්මයේ සරණ යන්නේක සංඝරත්නයේ සරණ යන්නේක තමයි දෛවය වෙනස් කරන බලවේගය. ඊළඟට තමයි පන්සිල් පද පහ අමාරුවෙන් හරි රකින්න එක. දෛවය වෙනස් කරන ප්‍රතිපදාව. එහෙනම් මේ නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස කියලා 3 වතාවක් කියලා බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි කියලා ဒ ුතියම්පි තතියම්පි කියලා 3 පාරක් කියලා පාණාතිපාතා වේරමණී කියලා සමාදන් වෙලා පන්සිල් පද පහ මේ අපි සමාදන් වෙන්නේ අපේ දෛවය වෙනස් කරගන්න. ඒ වුණාට ඒක හරියට වුණේ නැත්තම් දෛවය වෙනස් වෙන්නේ නැහැ. හැබැයි මේ තෙරුවන් සරණ යන්න හරි තෙරුවන් සරණ යන්න හරි පන්සිල් පද පහ රකින්න හරි කල්යාණ මිත්‍රයෙක් මුණ ගැහෙන්න ඕන. කල්යාණ මිත්‍රයා මුණ ගැහෙන්න ඕන පාප මිත්‍ර ආශ්‍රයෙන් දුර වෙන්න ඕන. එතකොටමයි තෙරුවන් සරණයි පංචශීලයේ යන්න මේ රකින්න පහසු වෙන්නේ. ඇත්තටම ගත්තොත් මේ ඉන්න පිරිස අතර මම හිතනවා අතේ ඇඟිලි ගානට තමයි පන්සිල් රකින්න අය ඇත්තේ. ඇත්ත කතාව කියන්න එපා. පන්සිල් කැඩෙනවා. හැබැයි අමාරුවෙන් හරි රැකගත්තොත් මෙච්චර අපි බෞද්ධ කියලා කිව්වට අපිට අර උපාධිය තියෙනවා මේ උපාධිය තියෙනවා කියලා උපාධිය ගැන කිව්වට කෝට් එක ඇඳලා උපාධි සහතිකේ තියාගෙන ෆොටෝ එක ගැහුවට ඔයාලට හොඳ ෆැන්ෂන් එකක් ආවට හොඳ ජොබ් එකක් තිබ්බට හොඳ කාර් එකක් තිබ්බට හොඳ ගෙයක් තිබ්බට කොළඹ හතේ ජීවත් වුණාට ඔබෙන් අහන්නකො ඔබට පන්සිල් රකින්න පුළුවන්ද කියලා. හැම දෙයක්ම කරගෙන ඉරණම වෙනස් කරගෙන නැහැ. ඔබ දෛවයෙන් යනවා දැන්. ඇත්තටම පන්සිල් පද පහෙන් ඔයාලට සිල්පද පහම රකින්න නැහැ. පහක් රකින්න නැහැ. ඇයි මං එහෙම කියන්නේ? ඔයාම බලන්න ඔයාට පන්සිල් පද පහම කැඩෙන්නේ නැහැ. සමහරට එකයි කැඩෙන්නේ. සුරාමේරේ පානේ සුරාමේරේ මජ්ජපමා දට්ඨාන විරමණී කිව්වට මෙතන ඉන්න උපාසකම්මලා ඔක්කොම බොන්නේ. එක්කෙනෙක් දෙන්නේ බොන්න පුළුවන්. ඔක්කොම බොන්නේ. ඒකට කාන්තාවන් මේ සිල්පදේ කොහොමදත් රැකෙනවා. සමහර අයට හොරකම් කරන්න උවමනාවක් නැහැ. සාමාන්‍යයෙන් අර වෙඩින් එකට ගියාම ඔය මල් පැලයක් අරන් එනේවා මෙහෙ නෑ නේවා. ඒකත් හදාගත්ත ගමන් ඒ හොරකමත් ඉවරයි. ගම් වල තියෙනවා බනකට ආපුම බාට හොරකම් කරගෙන යන ඒවත් නෑ මෙහෙ. ඒකට හොරකම් කිරීම කියන එක ලොකුවට නෑ කියන්නේ ඒකේ සිල්පදෙත් රැකිලා. සමහර ගම් වල ඉන්නවා තාත්තලා බීගෙන එනවා. බීලා ඇවිල්ලා කියනවා බෙල්ල කැපුවත් ඇත්ත කියන කෙනෙක් මම. එයා දැන් කියනවා කවදාවත් සත්තු මරලා නැහැ. හොරකමක් කළා නැහැ. නම කැත වෙන වැඩක් කරලා නැහැ. උඹලගේ තාත්තා ගමේ හොඳ මිනිහෙක්. දැන් එයා බීලා ඇවිල්ලා කියන්නේ. ඇත්තට මේ තාත්තට එකයි හදාගන්න තියෙන්නේ මොකද්ද? සුරාමේරි පානේ විතරයි. ඒක හදාගත්තට පස්සේ යා හරි. ඒ නිසා ඔයා සමහර අය තියෙනවා ඇත්තටම හරි හොඳයි. සමහරට රාගය අධිකයි. කාමයේ අධික නිසා එක එක පටලැවිලි වල පටලැවෙනවා. එතකොට එයා ඒකෙන් තමයි පරිස්සම් වෙන්න ඕන. සමහර අයට ඔක්කොම පුළුවන් මේ බොරු කියන එක තමයි පරිස්සම් වෙන්න බැරි. ඒකත් හැම වෙලාවෙම නෙමෙයි. අරයා කෝල් කරලා විස්තර අහනවානේ. එතකොට තමයි බොරුව කියවෙන්නේ. එතකොට හොඳම දේ කෝල් එක ආන්සර් කරන්න නැතුව ඉන්න එක. ඇත්තටම ඔයාට කැඩෙන සිල්පදේ හැම වෙලාවෙම කැඩෙන්නේ නැහැ.
ඒ වෙලාවට විතරයි පරිසංග. දැන් බොන තාත්තගේ සිල්පදේ කැඩෙන්නේ ඇත්තටම හවසට විතරයි. ඒත් අර යාළුවෙක් කෝල් කරලා යමු මචං කියනකොට තමයි ඔක එන්නේ. අපිට පොඩි වෙලාවක තමයි පරිසං වෙන්න තියෙන්නේ. ඒ ටයිම් එක පොඩ්ඩක් පාස් කරගත්තා නම් පන්සිල් පද පහ රැකෙනවා. පන්සිල් පද පහ කියන එක ලොකුවට බරට ගන්න එපා. ඔයාම තේරුම් ගන්න මට මේ සිල්පදේ රැකෙනවා මේ සිල්පදේ රැකෙනවා. මෙතන තමයි පොඩි අවුලක් තියෙන්නේ. ඒක වෙන්නේ තහවලත් එක නිතර ඇසුරු කරනකොට. එතකොට ඔයාටම තේරෙනවා තෙරුවන් සරණ යෑමටයි පන්සිල් රකින්නයි. කල්යාණ මිත්‍රයා ළඟ තමයි පහසුව තියෙන්නේ. පාප මිත්‍රයා ළඟ අමාරුයි. ඒතර කල්යාණ මිත්‍රයා ඇසුරු කිරීම, පාප මිත්‍රයා දුරු කිරීම, අසේවනාච බාලානං පණ්ඩිතානංච සේවනා කියන්නේ දෛවය වෙනස් කරන ප්‍රතිපදාව. මගේ දෛවය වෙනස් වුණේ කල්යාණ මිත්‍රයා නිසා. දැන් පුතේ හිතන්න බලන්න දුවේ අම්මේ තාත්තේ මම මේ වෙනකොට ගෙදර හිටියනම් මමත් ওই දුප්පත් ගම්මානේ එක දුප්පත් මිනිස්සෙක්. මේ වෙනකොට කසාද මැදලා ඔයාලා වගේ ළමයි. ඔය ළමයි ලෙඩ ළමයි වෙයිද කවුද දන්නේ? අනිතක මට හරියට තරහා යනවා. මේ වෙනකොට නෝනාගේ දත් තියනවද කියලා මට ප්‍රශ්නයක්. උතර මන් නිසා කී දෙනෙක්ගේ දත් ඉතුරු වෙලා තියෙනවද? සමහර වෙලාවට මිනිස්සු මට ගහලා මම මැරිලා තින්න පුළුවන්. මගේ දෛවය වෙනස් වුණේ කල්යාණ මිත්‍රය වුණ ගෙයිච්ච නිසා. ඔයාලගේ ජීවිතේ පොඩ්ඩක් හරි වෙනසකට ගියා නම් ඔයාලම ආපස්සට හැරිලා බලන්න කල්යාණ මිත්‍ර ආශ්‍රය නිසා. පාප මිත්‍රේ බැහැර වෙච්ච නිසා ඔයාගේ දෛවය විනාශ කරගන්න හැරුණා. හඳහන් නිමිති කේන්දර ශාස්ත්‍ර බලන අයට අපල කාල කියන එක පෙන්눔 කරනවා. කර්ම විපාක දෙන කාල. එතකොට එයාලා කියනවා බෝධි පූජා තියන්න. මෙහෙම කරන්න කියලා. එතකොට ඇයි එහෙම කියන්නේ? බෝධි පූජාව කියන්නේ බුදුරජාණන් වහන්සේට කරන සත්කාරයක්. එයාගේ දෛවය වෙනස් වෙනවා. පූජාච පූජනීයානම් දෛවය වෙනස් වෙනවා. අසේවනාංච බාලානම් පණ්ඩිතානංච සේවන පූජාච පූජනීය. හොඳට මතක තියාගන්න දුවේ පුතේ පැටවුනේ. ඔයාලගේ අනාගතේ ඔයාලා දුක් විඳිනවට අපි කැමති නෑ. ඔයාලගේ පව් විපාක දීලා ඔයාලා අඬන ලෝකෙට යනවට අපි කැමති නෑ. ඔයාලා මෙතනින් මැරිලා නරක ලෝක වලට යනවට අපි කැමති නෑ. දුවේ පුතේ ඔයාගේ දෛවය වෙනස් කරගන්න පිදිය යුතු දේවල් පුදන්න. අටමස්ථාන, සොළොස්මස්ථාන, සිරීපාදේ හොඳට වඳින්න. බෝධි හොඳට වඳින්න, සෑයවල් වඳින්න. ඔයාගේ දෛවය වෙනස් වෙනවා. අම්මලා තාත්තලාට සංග්‍රහ කරන්න. එක අම්මා කෙනෙක්ගේ දෛවය වෙනස් වෙච්ච හැටි මම උදාහරණයක් කියන්නම්. එක අම්මා කෙනෙක් රෝද පුටුවෙන් ආව අඟුලිමාල සෑයට. ඊට පස්සේ මම කිව්වා ඒ තාත්තේ මේ අම්මව පොඩ්ඩක් උස්සගෙන තව දෙතුන් දෙනෙක් හිටියා. දැන් මෙයාට ඇවිද ගන්න බෑනේ. උස්සගෙන යන්නකො රෝද පුටුවෙන් නැතුව අඟුලිමාල සෑය මළුවේ චෛත්‍ය වඳින්න. රෝද පුටුවෙන් දෙපැත්තෙන් ඉස්සුවා. සෑය මළුවට ගියා. ඒ සෑය මළුවේ තියෙන වැලි ඒකේ අඩිය තිබ්බ ගමන් කරන්ට් එක වැදුනා වගේ විසි වුණා අම්මා. දැන් අඩිය තියන්න බෑ මළුවේ. ඊට පස්සේ මං කිව්වා කොහොම හරි අඩිය තියලා මෙයාගේ උස්සගෙන ගියා චෛත්‍ය ළඟට. ඒතර මාත් එක්කම ගියා හාමුදුරු නමක්. ඒ හාමුදුරන්ට යම්කිසි දෙයක් මගෙන් පේනවා මේ නොපෙනෙන ලෝකේ පේනවා. ඒතර මට කිව්වා ස්වාමීන් වහන්සේ අර අම්මගේ ඇඟේ ආච්චි කෙනෙක් වගේ ඇඟෙන් විසි වෙනවා කවුරු හරි. මං කිව්වා ඔයා බලන්න මොකද්ද හේතුව කියලා. කලින් ජීවිතේක දුව තරහ ඇවිල්ලා අම්මට ගහලා පොල්ලෙක්. අම්මා ඇඳට වැටිලා. ඒ අමාරුවෙන් ගොඩක් ඇඳේ ඉඳලා ලස්සනීප වෙලා. ගහපු නිසා නෙවෙයි ආයෙත් ඉවර වෙලා අම්මා මැරිලා. යක්ෂණියක් වෙලා. තෝ මට ගහලා මට ඇඳේ ඉඳ සැලැස්සුවා. මං උඹට පණ පිටින් ඇවිදගෙන යන්න දෙන්නේ නැහැ.
දුව ඉපදෙනවා. මෙයා හොයනවා කොහොම හරි යක්ෂණිය. ඉපදෙලා දුව පිටිපස්සේ එනවා. කරදර කරන්න බෑ. අම්මට ගැහුවේ යම් වයසකද අවුරුදු 30 ගාන 40 ගාන හරියටම අම්මට ගහපු කාලෙම මෙයා ගැඟට ලෙඩේ ආවා. මෙයා ඇඳේ හරහා වැටෙන විදින්න බෑ. දැන් අපි hina වෙලා හිටියට මව්ට ගහපු පියාට ගහපු කර්ම විපාකේ ඒ ගහපු අවුරුද්දෙම විපාක දෙයි. දැන් අවුරුදු ගානක් ආත්ම භාව ගානක් ඇඳේ දැන් මේ අම්මා. අනේ මේ අම්මා දැනුත් ඇඳේ. ඒතර මම ওই බණ කියවලා තියෙනවා. මට කල්යාණ මිත්‍ර උපදෙස් දෙනවා ඉරණම වෙනස් කරන හැටි. අසේවනාංච බාලානම් පණ්ඩිතානංච සේවනා පූජාච පූජනීයානා. මම හිතෙන් කල්පනා කරලා බැලුවා කොහොමද මේ අම්මට පිට වෙන්නේ? දෙන්නම බේර ගන්න ඕන. ඊට පස්සේ මොකද වුනේ? මං අර අම්මට කිව්වා අම්මේ ඔයාගේ ගමේ සිල් ගන්න උපාසකම්මලට හොඳ දානයක් දෙන්න. ඒ පින කලින් ජීවිතේ අම්මට අනුමෝදන් කරලා සමාව ගන්න. ඊට පස්සේ මං කිව්වා අම්මේ ඔයා දුගී මගී යාචකයට දන් දෙන්න. අම්මට පින් අනුමෝදන් කරලා සමාව ගන්න. ඊට පස්සේ මං කිව්වා අම්මේ ඔයා කිරි අම්මා දානයක් දෙන්න ඕන ගෙදර. කිරි අම්මා වරුන්ට පුදලා අර අම්මට පින් දීලා හිතෙන් සමාව ගන්න. මං කිව්වා අම්මේ බඩදරු අම්මලා ඉන්නවා. කුසදරු අය. ඒ අයට සංග්‍රහ කළා දානයක් දීලා තෑගි දීලා අම්මට පින් දෙන්න. අවසානයේ සාංගික දානයක් දීලා පිරිකර පූජා කළා පැන් වඩලා අම්මට පින් දෙන්න. එදා ඒ ඔක්කොම ඒ විදිහටම අම්මා කළා. අවසානයේ සුදු ඇඳගත්ත කෙනෙක් ළඟට ඇවිල්ලා ඔළුව අත ගාලා කිව්වා දුවේ මං උඹත් එක්ක තරහ නැහැ කියලා. ඊළඟ පාරේ අඟුලිමාල සෑයට ආවේ රෝද පුටුවෙන් නෙවෙයි ඇවිදගෙන. ඊළඟ ජීවිතයේ ඇඳේ වැටෙන දෛවය වෙනස් කළා. මොකෙන්ද? පිදියේ යුතු දේ පුදලා. අපේ ආශ්චර්යයක් නෙවෙයි. අපේ ප්‍රාතිහාර්යයක් නෙවෙයි. පූජාච පූජනීයානං. පිදියේ යුතු දේ පුදනකොට දෛවය වෙනස් වෙනවා. දුවේ පුතේ පැටවුනේ. අම්මේ තාත්තේ ඔයාලා හොඳට චෛත්‍ය වඳින්න, බෝධි වඳින්න. ඔයාලගේ දෛවය වෙනස් වෙනවා. ඉරණම වෙනස් වෙනවා. මෙතේ කාපු රටාව වෙනස් වෙනවා. පැහැදිලිද මම මේ කියන එක? ඒ නිසා සෑය බෝධිය හොඳට වඳින්න. ඔන්න ඔය දෛවයේ වෙනස් වෙන පරිසරයක ඉන්න එක තමයි පතිරූප දේශවාසෝජ කියන්නේ. කලන මිතුරක් ඇසුරු කරන්න පුළුවන්, පාප ඇසුර බැහැර වෙන, පිදිය යුතු දේවල් පුදන පරිසරයක ඉන්න එකට මොකද්ද කියන නම? පතිරූප දේශවාසෝච. දෛවයේ වෙනස් වෙන තැන. අන්න ඔය ක්‍රමෙන් නම් දුවේ පුතේ පිටරට පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඔයා පිටරට ජීවත් වෙන එක ඔයාට ඩොලර් වලින් සහනයක් වුණාට ඔයාගේ ධනවත්කමෙන් සහනයක් වුණාට ඔයාට පොඩි සැහැල්ලු ජීවිතයක් වෙන්න පුළුවන්. දෛවය වෙනස් වෙන්නේ නැහැ. බටහිර සුදු මිනිසුන්ගේ දෛවය වෙනස් වෙන්නේ නැති පතිරූප දේශවාසෝචේ නැති නිසා. මං කිව්වේ ලංකාවේ හඳහම් බලන දෛවඥයන්ගේ කීම ඔහු හරියට කිව්වත් කෙනෙකුට ඒක ගැලපෙන්නේ නැත්තේ අපේ මිනිසුන් නිතර සෑය වඳින නිසා, බෝධිය වඳින නිසා, දන් දෙන නිසා හඳහනේ මොකක් තිබ්බත් වර්තමානයේ දෛවය වෙනස් වෙලා. පිටරට සෑය නැහැ, බෝධිය නැහැ. මවුට සත්කාර කිරීම, පියාට සත්කාර කිරීම නැහැ. දෛවය වෙනස් වෙන්නේ නැහැ. මදර්ස් ඩේ, ෆාදර්ස් ඩේ ඒ දවසට විතරක් ගිහිල්ලා මල් බුකියක් දීලා සෙල්ෆියක් අරන් එහෙම නෙවෙයි, තමන්ගේ මව්ගේ, තමන්ගේ පියාගේ කැතකුණු තමන් අත ගාලා මේ මිනිසුන්ට ආදරේ දීලා ඒ දෙන උපස්ථානයේ වැඩකාරීත් දාලා කරන්න බෑ. ඒක කරන්න පුළුවන් පරිසරයක් තමයි ලංකාව. ඕනතරම් චෛත්‍ය, ඕනතරම් බෝධි, ඕනතරම් ධාතුන් වහන්සේලා, මව්පිය උපස්ථාන, දන්සැල් දෙන ඒවා, මිනිසුන්ට සංග්‍රහ කරන ඒවා. මං අඳුරන හාමුදුරුවෝ නමක් ඉන්නවා. ඒ හාමුදුරන්ට කන්න බොන්න බෑ. ඒ හාමුදුරන්ගේ දෛවය කියෙව්වා.
කියවනකොට කලින් ජීවිතේ අම්මා ගොඩාක් ආදරෙන් ඉඳලා පුතාට. පුතා දවසක් හොඳටම තරහ ඇවිල්ලා අම්මට බැනගෙන ගියා. අම්මට ගොඩාක් දුක හිතුණා. අම්මයි දරෑ කෑවේ නැහැ. මේ ජීවිතේ ඉපදුණා. දැන් වයස අවුරුදු 40ට වැඩි. අද වෙනක්වත් දෙන කෑම පිඟානේ හරියට කන්න බෑ. එක දවසක් අම්මා බඩගින්නේ තියලා. මෙයා දෛවයෙන් ඇහුවා මගේ දෛවය වෙනස් කරන්නේ කොහමද? ත්‍රිකෝ ඔයා මහාන වෙන්න. මහාන වෙලා පොය දවස් හැම පොය දවසටම අම්මලාට බණ කියන්න අවුරුදු 10ක්. අවුරුදු 10ක් බණ කියලා හැම පොයේටම මේ අම්මලාත් බණ අහලා සතුටු වෙලා සාදුකාර දෙනකොට ඔයගේ කර්ම විපාක ගෙවෙනවා. එක දවසක් අම්මට දුන්න ගින්දර නිවන්න අවුරුදු 10ක් බණ කියන්න ඕන කර්ම විපාකෙට හිරෙහි වෙන්න. ඒකයි කියන්නේ ඔයාලා අම්මලාට සෙනෙහවන්ත වෙන්න, තාත්තලාට සෙනෙහවන්ත වෙන්න. තරහ යනවා තමයි. අම්මේ මට සමා වෙන්න කියලා ආයෙ ඔය අම්මලාට තුරුල් වෙන්න. අම්මලා හිතෙන් සමාව දෙනවා. ඊට පස්සේ දැන් මහාන වෙලා මං ඇහුවා දැන් අදට තවම වළඳන්න බෑ. ළඟදිමුත් හම්බුණා මං ඇහුවා හඳුරන්නේ. ඔබ වහන්සේගේ කර්ම විපාක ගෙවෙන්න උපදේශක් දෛවයෙන් ලැබුණානේ. ඔව් කිව්වා. මං කෝ දැන් අවුරුදු කීයක්ද? අවුරුදු 15කටත් වැඩි දැන් උපදේශ ලැබෙලා. මං කෝ බණ කියන්න තිබ්බේ අවුරුදු කීයක්ද? 10ක්. දැන් කිව්වද? නෑ කිව්වා. ඒක කරගන්න බෑ. ලෙඩ වෙනවා. පොයි දවසට ලෙඩ වෙනවා. දෛවයට හරස් වෙන්න දෙන්නේ නැහැ. දෛවයට හරස් වෙන්න දෙන්නේ නැහැ. ඒ නිසා පිටරට යෑමේ ප්‍රශ්නේ ඕක. වෙන මොකක් වන්නේ අපි කැමති ළමයි පිටරට යනවට. ගොඩක් අපිට පින්කම් කරනකොට විහෙර විහාර කටයුතු කරන පිටරට අය ආධාර කරනවා. ලොකු ශක්තියක් වෙනවා සාසනික වැඩවලට. නමුත් පෞද්ගලිකව එයාගේ දෛවය වෙනස් කරගන්න එකට පතිරූප දේශේ නෑ. පතිරූප දේශේ තිබ්බම තමයි ජීවිතේ වෙනස් වෙන පින උපදින්නේ. පුබ්බේචකත පුඤ්ඤතා. එතකොට තමයි එයාගේ පාර හරියට පන්සිල් පද පාර රැකගෙන හැදෙන්නේ. අත්ත සම්මා පණිදිච ඒතම් මංගල මුත්තම. දුවේ පුතේ පින්වතුනි ඔයාලට අද මම කියලා දුන්නේ දෛවය ගැන. ඔයාගේ ඉරණම ලියවිලා තියෙන බව. ඉරණමට හරස් වෙන දෛවය වෙනස් කරන නිදන් වදුල තමයි මහා මංගල සූත්‍රය. ඔයා කැමති නම් ඔයාගේ දෛවයට හරස් වෙන්න. ඔයා කැමති නම් ඔයාගේ දෛවය වෙනස් කරගන්න. ඔයාගේ පොතේ මහා මංගල සූත්‍රයේ තියෙන මංගල කරුණු 38 ලියා ගන්න. 38ක් තියෙනවා. 38ම නෙවෙයි. පුළුවන් විදියට පුරුදු කරන්න. ඔයාගේ දෛවය වෙනස් වෙනවා. මෙතෙක් අඬාගෙන හිටපු මෝන වෙනස් වෙනවා. සිරියාව වෙනවා. නිදහසේ මැරෙන්න පුළුවන්. නිදහසේ මැරෙන්න පුළුවන්. ඥාතින්ට සංග්‍රහ කිරීම දෛවය වෙනස් වෙනවා. ඥාතකානංච සංඝෝ. දන් දෙනකොට දෛවය වෙනස් වෙනවා. දානංච ධම්මචර්යාච අශෝකං විරජං. අඬන්නේ නැතුව ඉන්නකොට දෛවය වෙනස් වෙනවා. කෝකටත් ඇඬු කඳුලෙන් ඉන්නවනේ දෛවයම කරකවනවා. ඔය අඬාගෙන මූණු එල්ලගෙන පොඩි දෙයින් ෂොක් වෙලා පොඩ්ඩ කියන්න බෑ අවුල් යනවා. ඔය මිනිස්සු දෛවයම කරකවන අය හරස් වෙන අය නෙවෙයි. ඉවසන්න අම්මේ කන්තිච සෝචස්සතා. ඉවසීම දෛවය වෙනස් කරන එක. සමනානංච දස්සනා. සමනයන් වහන්සේලා දැකීම දෛවය වෙනස් කරන එක. ඒකයි පිටරට ප්‍රශ්නේ තියෙන්නේ. ඒවත් එක්ක බලනකොට අලුත් ක්‍රමයට ඉංග්‍රීසි මාධ්‍ය අනුව ඉගෙන ගන්න සිද්ධ වෙලා තියෙනවා. ඒක කළ යුතුයි. අපි ළමයිට කියනවා ඉංග්‍රීසි මාධ්‍යයෙන් ඉගෙන ගන්න කියලා.
අනිවාර්යෙන් ළමයෙක් ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕන. ඒක හොඳයි. ඒ වුණාට මේ පැටවුන්ට පතිරූප දේශේ අහිමි නොවිය යුතුයි. ඒ නිසා ළමයි ඉංග්‍රීසි කතා කළාට ඉන්ටර්නැෂනල් ස්කූල් වල ගියාට යන වර්තමානයේ ටෙක්නොලොජියත් එක්ක එකතු වුණාට මේ ළමයි ඒ ළමයිගේ දෛවයේ වෙනස් වෙන පැත්තක් තියෙන්න ඕන. අන්න ඒ නිසා මේ කොළඹ ළමයිට මේ ඉංග්‍රීසි දහම් අසපුව කියන්නේ දෛවයේ වෙනස් කරන තැන. මං ඊයේ රාත්‍රියේ රෑ 12ත් පහුවේ ළමයි හිටියේ අසපුවට වැඩියේ. අනේ එනකොට මේ පොඩි ගෙයක් අරගෙන තමයි බඩු මුට්ටු ඔක්කොම මේකේ දාලා. මං ගිය මාස දෙක තුනකට කලින් එනකොට අසපුව තිබ්බේ තව තැනක. මේ කොළඹ අසපුව ඇවිදිනවා රෝදහයි කළා. මං ඇවිල්ලා ඉඳගත්ත ගමන් මං කිව්වා අනේ හාමුදුරනේ ඇවිදින්න නැති අසපුවක් ගන්නකෝ. ඒ නිසා ඔයාලගේ අනාගතේ ළමයිගේ දෛවයේ වෙනස් කරන තැනක ඔයාලම හදන්න. ඒ නිසා මේ කොළඹ පැත්තෙන් භූමි භාගයක් ගන්න භූමි පූජා කියලා ස්වාමීන් වහන්සේ හරියට මහන්සි වෙනවා. ස්වාමීන් වහන්සේ හරියට මහන්සි වෙනවා. ඔයාලත් හැම මාසිකම හරි කොටස්කාරයෙක් වෙන්න. පුළුවන් අය පුළුවන් ශක්තිය උපරිම කැප කරලා මේ පැත්තේ ඔයාලගේ ළමයිට ඔය ළමයි අලුත් ක්‍රමයට හැද ගැහෙද්දී ඒකටත් හරස් වෙන්නේ නැතුව මොකද ළමයි අලුත් ලෝකෙට හැද ගැහෙන්න ඕන. මම නම් ඒකට විරුද්ධ අදහසක් දරන්නේ අලුත් පැෂන් එකට ළමයි හැදෙන්න ඕන. හැබැයි ළමයිට උපදේශයක් දෙන්න තැනක් ඕන. ඔයාට ඒක කරන්න බැරි වුණාට අම්මා තාත්තා විදිහට කල්යාණ මිත්‍රයා ඒක කරයි. ඒ නිසා ඒ ළමයිට අසපුවක් ඕන. මේ පැත්තේ මිනිස්සුන්ට දන් ටිකක් බෙදන්න තැනක් ඕන. ඒ නිසා මේ ළමයිගේ අතින් දානේ ටිකක් හදන්න දානේ බෙදන්න. කටින පින්කම් කරන්න. ඒ පෙරහැර යන්න. මේ බලන්නකො මේ දූලා ලස්සනට බුදුගුණ කියනවා. මට ඒ ළමයි ඒ දූ නටනකොට අර දුව කවි කියනකොට මට එකයි හිතුනේ. එකක් තමයි ඒ දුවට නර්තන හැකියාවක් තියෙනවා නම් එයා හැකියාව බුදුන්ට පූජා කළා. අරයාගේ ගායන හැකියාවක් තියෙනවා නම් ඒ හැකියාව බුදුරජාණන් වහන්සේට පූජා කළා. ඉංග්‍රීසි සින්දුවකට නැතුව. අනේ මේ චූටි දූල පුතාලගේ ඔය වගේ හැකියාව කොච්චර ඇතිද? හැකියාවෙන් බුදුන් පුදන්න. ඒකට තැනක් ඕනනේ. ඒකට තැනක් ඕනනේ. ඒ නිසා කවුරුත් කොටස්කරුවන් බවට පත් වෙන්න. ඉංග්‍රීසි අසපුවක් මේ හදන එකට ඉඩම් ඒ ගන්න ඒ පරිසරය ඔක්කොම හදලා දැන් ඒකට මුදල් ටික තමයි එකතු කරගෙන යන්නේ. ඇවිදින්න නැති තැන. මේක ඇවිදිනවා කාලයකට කොළඹ 7 කුරුඳුවත් ආස්සෙන් කෝට්ටේ පාරෙන් අරහෙට පයින්නවා මෙහෙට පයින්නවා. මම නම් දැක්කේ නෑ ඇවිදින අසපුවක් මෙහෙම. ජංගම මොනස්ට්‍රි. ඉතින් ඒ නිසා මේ ඒක කටයුත්තත් එක්කත් එකතු වෙන්න. එතකොට අද කියපු ධර්ම දේශනාව හොඳට හිතට ගන්න. දෛවය ගැන කිව්වා. දෛවයේ ලියවෙන්නේ කොහොමද කියලා කිව්වා. දැන් සිතින් කයෙන් වචනෙන් කටයුතු කරන විදිහෙන් තමයි අනාගතේ ලියවෙන්නේ. ඒ නිසා හොඳ දේවල් කරන්න කියලා කිව්වා. දෛවයේ වෙනස් කරන ක්‍රම 38ක් තියෙනවා. ඒක තියෙන්නේ මොන සූත්‍රයේද? මහා මංගල සූත්‍රේ. මේ වචනේ අපතේ දාන්න එපා දුවේ පුතේ. පොත බලාගෙන දෛවයේ වෙනස් කරන වැඩපිළිවෙල කියලා ලියලා මහා මංගල සූත්‍රේ කරුණු ටික ලියන්න. ඒවා ඔක්කොම 38ම නෙවෙයි. පුළුවන් විදිහට පුරුදු කරන්න. විශ්වාසයි. ඔයාගේ දෛවය වෙනස් වෙනවා. හොඳ පැත්තට. එතකල් බඹා කෙටු විදිහට වැනි ඔයාට ඉන්න සිද්ධ වෙනවා. එතකල් බඹා කෙටු විදිහට වැනි ඉන්න සිද්ධ වෙනවා. මම දැක්ක නාඩි වෛද්‍යවරියක් එයා ලංකාවෙත් ඉන්දියාවෙත් ඉගෙනගෙන එයා සපත කළා කියනවා.
එයාට නාඩියෙන් කියන්න පුළුවන් කියලා ඒ ළමයාගේ අනාගතේ ජොබ් එක. එයා කරන්න ඕනේ සයන්ස්ද ආර්ට්ද ටෙක්නොලොජි පැත්තක්ද කරන්න ඕන කියලා එයාට නාඩියෙන් කියන්න පුළුවන් කියනවා. ඒක මම ප්‍රතික්ෂේප කරන්නේ නැහැ. බලන්නකො වැටෙන නාඩියේ දෛවයේ තියෙන හැටි. වැටෙන නාඩියේ දෛවයේ තියෙන හැටි බලන්නකො. හරි බුදුමයි. හරි බුදුමයි. ඒ නිසා පින්වතුනි, කල්යාණ මිත්‍රයා මුණ ගැහුන්නේ නැත්තම්, ධර්මයේ ඇහුන්නේ නැත්තම්, පිදිය යුතු දේ පිදුවේ නැත්තම් අපේ දෛවය වෙනස් වෙන්නේ නැහැ. ඔයා කැමති නම් ඔයාගේ දෛවය වෙනස් කරගන්න මහා මංගල සූත්‍ර ප්‍රතිපදාවට එන්න. ඒක තමයි ඔබට දෙන්න තියෙන දහම් අවවාදේ. ඒ නිසා උතුම් සම්බුදු සරණින්, පසේ බුදු ගුණ බලෙන්, රහතුන්ගේ තේජසින්, මෙතෙක් වෙලා ධර්මයේ ඇසුම් පින්බලෙන් ඔබෙත් මගෙත් කලන මිතුරු ඇසුරේ මේ දෛවයේ යහපත් අතටම වෙනස් වේවා. සමාදන් වන සිල්පද ආරක්ෂා කරගන්න ලැබේවා. ඒ වගේම බොහෝ පින්, බොහෝ කුසල් අපේ ජීවිතේ පිරේවා. දුක්ඛිත සංසාරයෙන් එතර වෙන්න ඔබටත් මටත් වාසනාව ලැබේවා. ඒ වගේම ඉංග්‍රීසි දහම් අසපු ඇසුරු කරගෙන ධර්මයේ ඉගෙන ගන්න චූටි දූල පුතාලා, තරුණ දූල පුතාලා, අසපු ඇසුරු කරගෙන උපස්ථාන කරන අම්මලා තාත්තලා, ඔයාලා කවුරුත් භූමි පූජාවට සම්බන්ධ වෙලා හොඳ භූමි භාගයක් අරගෙන ඇවිදින්න නැතිව අසපුවක් හදන්න. ඔයාලගේ ළමයිගේ දෛවයේ වෙනස් වීම පිණිස අනාගතේ නැත්තම් ওই ළමයි ඉරණමට යයි. බටහිර ලෝකයේ විදිහට ඉරණමට ගිහිල්ලා කාමයෙන් අන්ධ වෙලා, ධනෙන් අන්ධ වෙලා, අහංකාරකමින් අන්ධ වෙලා එයාලත් දෛවය ලියාගෙන යයි බුදුරු නැති ලෝකයකට, ධර්මයේ නැති ලෝකයකට. අනේ ওই පැටවුන්ට එවැනි අවාසනාවක් ඔයාලා ලියලා මැරෙන්න එපා. ඔයාලා ඉඩ කඩන් ලියනවා වගේම ඔයාලා ළමයිට සුගතියක් ලියලා මැරෙන්න. ඒ සුගතිය තමයි ධර්මයේ ඇහෙන කල්යාණ මිත්‍ර ඉන්න තැනක් ඒ අයට මුණ ගස්වන්න. එච්චරයි. ඒ යුතුයකම ඉෂ්ට කරන්න. අනේ මේ පැටවුන්ගේ අනාගතය ආලෝකමත් වේවා. ඔයාලගේ ජීවිතේ සුවදායක වේවා. යහපත් අතට දෛවයේ හැර වේවා. සමාදන් වුණ සිල්පද රකින්න ලැබේවා. වැරදි අඩුපාඩු හදා ගන්න ලැබේවා. උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගෙන ගෝර සසරින් නිදහස් වෙන්න වාසනාව ලැබේවා. උතුම් සම්බුදු බලෙන්, පසේ බුදු ගුණ බලෙන්, රහතුන්ගේ තේජසින් සිත් වේවා. Building a permanent English Dhamma Center in Colombo by the Dhamma friends who are connected with Colombo Dhamma friends from all parts of the world. A peaceful sanctuary with a sacred Bodhi tree, a majestic stupa, a Dhatu Mandira with relics of the Supreme Buddha and great Arahants, 3 Dhamma halls, residence for over 20 months, rooms for retreats, a place you can call your own, your second home. So dear parents, dear children, everyone, we invite you to be part of this noble vision. Let's build this monastery together. May your children grow up with the association of the Noble Triple Gem. May they build this monastery with their own hands and hearts. And may we all one day look at it and say, yes, we were a part of this great deed. May the Supreme Buddha's teachings shine on your lives. May you all grow with wisdom and happiness. May we all reach the highest bliss of Nibbana in this Gautama Buddha's dispensation. Namo Buddhaya. Theruvan Saranai.